දවසක් තමයි අපේ 13 වසර නේද තීරී කාරණාවක් කරමින් අපි සිළුමු දරුවන්ට අද දවසේ ඔයගොල්ලෝ පුතේ අපේ YouTube channel එකේ තවත් එක වීඩියෝ එකක් සම්බන්ධ වෙන්නේ මේ වීඩියෝ එක විශේෂයි පැති කිහිපයකින් පුතේ හරි මේක විශේෂත්වය අපි අපේ මේ ධාරාවිද්‍ය පාඩමේ ගොඩනගෙන අවසාන වීඩියෝ එක මේකෙන් පස්සේ ධාරාවිද්‍ය පාඩමේ කිසිම පුතේ වීඩියෝ එකක් නැත්නම් සිද්ධාන්ත කවර් කරන වීඩියෝ එකක් ඔයගොල්ලන්ගේ ගොඩනගන්නේ නැත ඒක පළවෙනි දේ පුතේ ඊළඟ කතන්දරේ අපි මේ කතා කරන්න යන කලාපය පුතේ අපේ සම්පූර්ණ භෞතික විද්‍යාවටම අති විශේෂ කලාපයක් විභවමානයේ මාතෘකාව ඒ ඔයගොල්ලෝ මේ වේදි පුතේ ධාරාවිද්‍ය පාඩම 100ට කොහොමද කියන්නේ තීරි බේස් එක ගත්තොත් පුතේ 90ක් විතර අවසන් ඇත්තම කතාව විභවමාන පාඩමේ තියෙන්නේ විභවමානය කියන කන්සෙප්ට් එක යටතේ කතා කරන අලුත් තීරි ටිකයි මීට කලින් ධාරාවිද්‍ය පාඩමේ හසුරවපු දැනුමයි සියල්ලම හරිද පුතේ ඒක නිසා මේකේ 100ක් නැත්නම් අද දවසේ වට හම්බ වෙන 100ක් පුතේ අලුත්ම කාරණා නෙමෙයි හරි විභවමානය කියන පාඩට ආශ්‍රිතව වට හම්බ වෙන දේවල් ටික පුතේ නැවු ඒ ටික ෆ්‍රෙෂ් ඒ ටික අලුත් දේවල් ටික ඊට අමතරව ඔයා මේ විදිහ ධාරාවිද්‍ය පාඩමේ ගොඩනගපු කාරණා වලින් රන් කරන තව සිද්ධාන්ත ටිකකුත් තියෙනවා හරි ඉතින් මේක ඊළඟ විශේෂත්වය වෙන්නේ පුතේ අර අපේ සම්පූර්ණ භෞතික විද්‍යා පාඩට එකේ නැත්නම් අපේ සම්පූර්ණ භෞතික විද්‍යා සිද්ධාන්ත මාලාවේ කොහොමද කියන්නේ බොළඳම තියරි ටික හරිද ලපටිම තියරි ටික පුතේ අර අපි කියන්නේ ඒවල එච්චර බරක් නැහැ කියලා හරි ලාමකයි කියලා අපි කියන්නේ නේද අන්න ඒ විදිහට පුතේ සම්පූර්ණ භෞතික විද්‍යා පාඩමේ ලපටිම නැත්නම් බොළඳම පුතේ සිද්ධාන්ත ටික ගොඩනගන්නේ විභවමානයේ කලාපයත් එක්කයි ඒ නිසා මාතෘකාව ටිකක් බර වැඩි වුණාට නේ විභවමානය නේ එකක් සද්ද දාලා කියුවට මතක තියාගන්න පුතේ මේකේ තියෙන්නේ ඔගලගේ සම්පූර්ණ භෞතික විද්‍යාවේ තියෙන බොළඳම කාරණා ටික. රයිට්. විභවමානය කියන්නේ මොකද්ද කියන එක පුතේ චූට්ටක් කියමින් මම මේ වැඩේට එන්ටර් වෙන්නම්. එහෙමනම් විභවමානය කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. ඔයාලා දැනුවත් දැන් මේ වෙද්දී අපි වෝල්ට්මීටර, ඇමීටර එක එක මෙනූප කරන භාවිතා කරද්දී ඔයගොල්ලෝ තිබ්බනේ පරිපූර්ණ උපාංග කියලා જાති පුතේ. නේද? ඒ කියන්නේ ලෙඩ නැති කට්ටිය, 100ක් පර්ෆෙක්ට් කට්ටිය අපි ඔය විදිහට කතා කරනවානේ පරිපූර්ණ උපාංග කියලා. ඉතින් වෝල්ට් මීටර කියන එක ගත්තොත් පුතේ දැන් වෝල්ට් මීටරේ මූලික ගැටලුවක් තියෙනවා ළමයිනේ. ඒ කියන්නේ ඕගලන්ට පොඩි අදහසක් තියෙන්න ඕනේ මෙන්න මේ විදියට. පරිපූර්ණ වෝල්ට් මීටර නිවැරදි උත්ක්‍රමණ දක්වනවා. නැත්නම් අපි කියනවා නිවැරදි පාඨාංක දක්වනවා. ඒ කියන්නේ එයා හරි යම් කිසි තැනක විභවාන්තරය එයා හයි කරන්න කලින් තිබ්බ වගේම කවුරු කියවනවද? පරිපූර්ණ වෝල්ට් මීටර විසින් කියවනවා. එහෙම නේද? පැහැදිලි පුතේ? පරිපූර්ණ වෝල්ට් මීටරයක් ඒ පරිපූර්ණ වෝල්ට් මීටරේ අපි කියලා ප්ලග් කරන්න කලින් යම් කිසි සර්කිට් එකේ අග්‍ර දෙකක් අතර තිබ්බ විභවාන්තරයම ලස්සන්ට කියවනවා. දැන් ඒ වෙනුවෙන් පුතේ එයා පරිපථයේ යෙන් කරන්ට් එක ඇදගන්නේ නැති වෙන්න ඕන. ඒ වෙනුවෙන් අපි පරිපූර්ණ වෝල්ට් මීටරේ ප්‍රතිරෝධය අනන්තයක් කරා. අපි ළමයට මතකයි නේක? හරි. නමුත් පුතේ ප්‍රශ්නේ පරිපූර්ණ වෝල්ට් මීටරේ ඇතුලේ තියෙන කට්ට නැත්නම් උත්ක්‍රමණය නැත්නම් පුතේ යාගේ දර්ශකය උත්ක්‍රමණය වෙන්නේ නැත්නම් දර්ශකය ගමන් කරන්නේ චුම්බක ක්‍රියාවලිය කරා. එම නේද? එයාගේ කට්ටේ පුතේ උත්ක්‍රමණය සිද්ධ වෙන්නේ චුම්බක කාන්දම් ක්‍රියාවලිය කරා. ඒකට කරන්ට් එක දුවන්න ඕන. ඒතර කතන්දරේ පුතේ මේ පරිපූර්ණ වෝල්ට් මීටරේ පවා නේද? යම් කිසි ආකාරයකට චූටි හරි ධාරාවක් මොකක් කරගන්න ඕනද? ඇද ගන්න ඕන පුතේ කට්ටේ උත්ක්‍රමණයක් සිද්ධ වෙන්න. දැන් ප්‍රශ්නයක් නේ. පරිපූර්ණ වෝල්ට් මීටර කියලා නම් දරපු කට්ටිය කරන්ට් ඇදගන්නේ නැහැ කියලා කිව්වා ප්‍රතිරෝධය අනන්තයක් කිව්වා. නමුත් පුතේ කට්ට උත්ක්‍රමණය වෙන්න චුම්බක පාඩමේදී අපි කතා කරනවා නේද? ගැල්වනෝමීටර ක්‍රියාවලියද අපි කතා කරන්නේ. එයාගේ කට්ට උත්ක්‍රමණය වෙන්න පුතේ පොඩි හෝ කරන්ට් එකක් ගලන්න ඕන. දැන් ප්‍රශ්නය. ඒ කියන්නේ මෙයාට චුට්ටක් පව කරන්න සිද්ධ වෙනවා. එහෙම කියමුද? හරි. පොඩ්ඩක් පව කරාම එතන පුතේ. ඔව්. ඉතින් පරිපූර්ණ උපාංග සාමාන්‍යයෙන් ඉහළ ප්‍රතිරෝධ පරිපූර්ණ වෝල්ට් මීටර පුතේ. ඉහළ ප්‍රතිරෝධ තියෙන අඩුම ධාරාවක් අදගන්න පිරිසක්. අර කට්ටේ සිදුවන උත්ක්‍රමණය වෙනුවෙන් විතරක් පුතේ එයා සුළු ධාරාවක් ඇදගන්නවා පරිපූර්ණ වෝල්ට් මීටර. ආගන්න ඒ අන්නේම හිතෙන්වත් පවුන කරපු ගැජට් එකක් තමයි පුතේ මේ ඩයල් එක. කවුද? විභවමානය. ඒ නිසා ඔයගලගේ සිලබස් එකට ළමයිනේ විභවමානය එන්නේ හරිද? පරිපූර්ණ වෝල්ට් මීටර වලට ආදේශකයක් ලෙස. මේ වාක්‍ය සෑහෙන මතක තියාගන්න. විභවමානය යනු පුතේ පරිපූර්ණ වෝල්ට් මීටරයකට ආදේශකයකි. හරි? ඒක නිසා මෙයා ඇවිල්ලා පුතේ රහසින්වත් පවු කරන්න නැති කෙනෙක්. 100ක් පර්ෆෙක්ට්. මෙයාගේ කිසිම විදියකින් පරිපතෙන් බාහිර පරිපතෙන් ධාරා ඇදීමකින් තොරව තමයි අපි විභවාන්තරයේ වෙන ගැනීම කරන්නේ. හරි. කොහොමද වැඩේ වෙන්නේ? මේ දේවල් ටික කතා කරන්නම්. හරි. ඒක නිසා මූලික ඔළුවේ තියාගන්න. මෙයා ඇවිල්ලා විභවමයින් උපකරණයක් නම් ඉතින් ගැලපෙනවා. ඒක නිසා මොකද්ද විභවමානේ? තවත් වෝල්ට් මීටරයක් තමයි. නමුත් චාටර් එකක් නෙමෙයි යා.
පරිපූර්ණ වෝල්ට්මීටරක් 100 පර්ෆෙක්ට් වෝල්ට්මීටරක් තමයි පුතේ විභවමානය. සා විභවමානය කියන නමත් එක්ක එහෙනම් උගලන්ට මූලික ප්‍රශ්න නෑ පුතේ අර්බුද. මොකද එයා ඇවිල්ලා විභවමයි ඉන්න අපි විසින් හදාගත්ත මෙනු උපකරණයක් තමයි විභවමානය. හරි. වැඩේට මම ඉන්නම්. මොකද මේ සිද්ධිය කියන කතන්දරේ සියල්ලම විස්තර කරමින් අපි මේක තේරුම් ගමු. හරි පුතේ? රයිට්. හරි. අහගන්න ළමයි. මේ අතේ මම මුලින්ම පුතේ ඔයගලන්ට විභවමානය ආශ්‍රිත ඔයගලන්ට නැවුම් නැත්තම් අරම කී ෆ්‍රෙෂ් තීරි කාරණා ටිකක් හම්බ වෙනවායි කියලා අන්නේ ටික පොඩ්ඩක් මුලින්ම කතා බහ කරලා එන්නම්. හොඳට බලා ගන්න. මාතෘකාව ලියා ගන්න විභවමානේ. මම මේ කියන විස්තරය පුතේ සමහර තැන්වල මම නවත්තලා කියන පුතේ මේ වෙනකන් නෝට් එක හදාගෙන ඉන්න කියලා. එතකොට ආයෙ වේදි වීඩියෝ එක පොඩ්ඩක් පෝස්ට් කරලා නෝට් එක හදාගන්න. මම මූලික දේවල් ටික කතා කරමින් යන්නම්. ඉතින් මෙතන මාතෘකාව ලියුවයින් පස්සේ මෙන්න මෙතන බලන්න පුතේ මේ පරිපථය. මෙතන තියෙනවා සාමාන්‍ය බැටරි එකක්. අපි මේක ඇකියුමුලේටරයක් කියලා කියනවා. පස්සේ ගැන විස්තර කරන්නම්. එයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධය R0. ඇකියුමුලේටරයක් කියන්නේ පුතේ කා බැටරි එකක්. හරිද? ඒතර කා බැටරි එකේ අභ්‍යන්තර ප්‍රතිරෝධයක් පැහැදිලිව තියෙන්න එපා. අනිවාර්යෙන් නේද? ඒක උන්න මම අරගෙන තියෙනවා R0. ඊට පස්සේ මෙයාගේ විචල්‍ය ප්‍රතිරෝධයක් ඉන්නවා. ඒක ඇවිල්ලා කැපිටල් R. ඊට පස්සේ ප්ලග් කී එකක්. හරි? පේනු යතුරක් ඉන්නවා. අපි කොහොමද දන්නව පුතේ ප්ලග් කී එකක් අපි දාන්නේ? අනිවාර්යයෙන්ම මොන වගේ ගැජට් එකක් එක්කද? විදුලි ගාමක බලය ෂුවර් එකක් එක්ක එයා තමයි අපේ ලෙඩ් ඇසිඩ් ඇකියුමුලේටර් නැත්නම් කා බැටරිය. පැහැදිලි පුතේ මෙහෙම එක්කෙනෙක් අ. එතකොට මේකේ හයි වෙන්නේ අන්නේ ගැජට් එකයි බැටරියයි විචල්‍ය ප්‍රතිරෝධයයි මෙතන තියෙන ප්ලග් කී එකයි. ඊට පස්සේ මෙන්න මේ වටේ යන ඒවා පුතේ සම්බන්ධ කම්බි. ඒවලට වෙන උකුත් ප්‍රතිරෝධ නැත. හැබැයි පල්ලෙහා ඉන්නවා මෙන්න සුවිශේෂී වෙච්ච ස්ථානය. එයා ඇවිල්ලා පුතේ අපේ ප්‍රතිරෝධී කම්බියක්. පැහැදිලිද හැමෝටම? මේක නිකම්ම නිකන් සම්නායක කම්බියක් නෙමෙයි. එයා ප්‍රතිරෝධය දරනවා. ඕකේද පුතේ? මේක ප්‍රතිරෝධී කම්බියක් කියලා අපි කතා කරනවා. ඒතර AB කම්බිය මේක අපි ගොඩනගනවා පුතේ. ඒක ප්‍රතිරෝධී කම්බියක්. පැහැදිලි? රයිට්. ඉතින් මේක මම මූලිකව උඩ හයි වෙච්ච කට්ටිය ගැන කතා කරා. මෙන්න මෙතන ප්‍රතිරෝධී කම්බිය පුතේ මුළු දිග. ඒ කියන්නේ LAB A to B තියෙන සම්පූර්ණ දුර. ඒක කැපිටල් L කියලා ගත්තා මීටර්ස් වලින්. ඊට පස්සේ මෙයාගේ විශේෂ භෞතික රාශියක් අර දක්වා ගත්තා. ඒක තමයි පුතේ ඒකක දිහා බලන්න ඒකක ලියුමා මම තේරුම් ගන්න. කවුද මෙයාගේ ඒකක? ඕම් පර් මීටර්. ඒ කියන්නේ මීටරයට ඕම් කියන අදහස මෙතන තියෙන්නේ. පැහැදිලි පුතේ? ඕම් පර් මීටර් නැත්නම් මීටරයට ඕම් කියන අදහස මෙතන තියෙන්නේ. ඒක ඇවිල්ලා ලැම්ඩා. තව පැත්තකින් කිව්වොත් වචනේ නම කතා කරොත් පුතේ යාගේ නම ඒකක දිගකට ප්‍රතිරෝධය. ඕකේ නේද? ඒකක දිගකට ප්‍රතිරෝධය. හරිද? එයා ඇවිල්ලා තොර පුතේ ඕම් පර් මීටර් නැත්නම් ලැම්ඩා කියලා ගත්තා. රයිට්. ළමයි කම්බියේ මුළු දිග දන්න මම ඒකක දිගක ප්‍රතිරෝධය දන්න මම ආයිත් පුතේ බලබල ඉඳලා ඩක් නැහැ. කෙලින් අපි හදාගත්ත කවුද? කම්බියේ මුළු ප්‍රතිරෝධය. මීටර එකක ප්‍රතිරෝධය ලැම්ඩා නම් L දිගක කීයද? වැඩි ඉවරයිනේ. මීටර එකක ප්‍රතිරෝධය පුතේ ලැම්ඩා නම් L දිග කීයද? ඒක එතකොට RS ස්ට්‍රින් එකේ නැත්තම් පුතේ අපේ විභවමාන කම්බියේ රෙසිස්ටර් එක අපි එතන හදාගත්ත L ලැම්ඩා කියලා. එතකොට මෙයාගේ ඒකක දවසක ළමයිනේ ඕම්. මම ඒකත් විශේෂයෙන් පෙන්නන්නම්. මෙයාගේ ඒකක දවසක ඔමේගා. එහෙම නැත්තම් ඕම් බවට පත් වෙනවා. හරි? රයිට්. ඊට පස්සේ මේ විභවමාන කම්බියේ පුතේ අපි යනවා මූලික ස්ටෙප්ස් තුනකට. මම කැමති අපේ උන් මාත් එක පුතේ මේ තීරි කාරණා කතා කරන channel එක බලන අපේ physical පන්තිය සම්බන්ධ වෙන අපේ ළමයි මේ විභවමාන කම්බියේ පුතේ මෙන්න මේ මූලික සර්කිට් එකෙන් පස්සේ මෙන්න මේ ස්ටෙප්ස් තුන කියන පියවරවල් තුන පුතේ මතක තියා ගන්නවා නම්. හරිද? මේකේ ස්ටෙප්ස් තුන. මේ පියවරවල් තුනේ අතට එන්නේ ඉලක්කම් තුනක්. හොඳේ? මෙතන පුතේ මම සංකේත පදනමක් කියන නිසා ප්‍රකාශන තුනක් එයි. නමුත් ගැටලුවකදී ඇහෙනවද? ඔයාට මේකේ අතට එන්නේ ලක්කම් තුනක් උපරිම බලාගන්න. පළවෙනි දේ තමයි එයාට කර්චොෆ් දාම. මේක සරල පරිපථයක්. ධාරාව මෙයාගේ වටේ ගමන් කරනවා. පැහැදිලිද? පුතේ මං කිව්වා විභවමානයේ ඇවිල්ලා පරිපූර්ණ වෝල්ට්මීටරට ආදේශකයක් කියලා. මං තාම මේ විභවන්තරේම ඉන්නවට උගන්වනෝ නෙමෙයි. මේ විභවමාන සර්කිට් එක අපි කියලා තේරුම් ගන්න. පැහැදිලිද? මෙයාව තමයි පුතේ අපි උස්සන් යන්නේ ඊට පස්සේ එක එක තැන්වල විභවන්තරම ඉන්න. පැහැදිලිද? එනිසා විභවන්තරම ඉන්න විදිය ගැන ඊළඟ කොටස කතා කරනවා. අද දවසේ අග භාගයේදී. පැහැදිලි පුතේ? සත් දැනට අපි සර්කිට් එක ස්ටඩි කරලෙමු. රයිට්. එතකොට මේ පරිපථයේ ගලන ධාරාවට සරල එක ලූප් එකක් විදිහට කර්ච් ඔෆ් දැම්මා. E නෝට් සමානයි I එලියට ගන්න පුළුවන් ප්‍රතිරෝධ එකතුව R නෝට් ධන කැපිටල් R ධන මෙන්න මේ ස්ට්‍රින් එකේ රෙසිස්ටර් එක ඒකත් මම මෙතනට දාලා තියෙනවා. පුතේ ප්‍රතිරෝධ තුනම හරහා. කවුද ප්‍රතිරෝධ තුන? ඇකියුමුලේටරේ අභ්‍යන්තර ප්‍රතිරෝධය, සවි කරපු විචල්‍ය ප්‍රතිරෝධය. ඒව ටියුන් කරන්න අපි ඒක හයි කරන්නේ. ඒ විචල්‍ය ප්‍රතිරෝධය සහ මේ කම්බිය ප්‍රතිරෝධය RS ඒ තුන් දෙනාම නේද I ධාරාවෙන් වැඩි වෙන නිසා I කරන්ට් එක එලියට ගත්තා. මේකෙන් පුතේ මං I ධාරාව අතර අරගෙන තියෙනවා. ඒක ඇවිල්ලා E නෝඩ් බෙදීම. කවුද? බැටරි විදුලි ගාමක බලය E නෝඩ් බෙදීම ප්‍රතිරෝධ සියල්ල එකතුව R නෝඩ් ධන කැපිටල් R ධන RS බවට පත් වෙනවා. පුතේ RS වලට
ළමයිනේ ආර්.එස් වලට අපි හදාගත්ත මේ වේදි එක්කෙනාව ආදේශ කරලා තියෙනවා. කවුද අපි හදාගත්ත එක්කෙනා? ඒක ඇවිල්ලා එල්.එම්.ඩා. ඉතින් ආර්.එස් වලට පුතේ එල්.එම්.ඩා ආදේශ කරාම ඔන්න මේ විදිහට ගොඩ නැගිලා තිනවා ප්‍රකාශනය. මේ උස්සගෙන දඟලන්න එපා එකෙක් අත්තා. මේ අපේ ගණන් වල පුතේ සම්මත සූත්‍ර නෙමෙයි. මේක නිකන් සරල කර්චොෆ් දාලා ගන්න කරන්ට් එකක්. එතකොට ගණක් හදද්දි මේක පුතේ ඇම්පියර් 2යි ඇම්පියර් 0.5යි ඇම්පියර් 5යි නේද? එහෙම යම් කිසි ආකාරක ඉලක්කමක්. රයිට්? ඉතින් මම මේක මේ ප්‍රකාශනක් පැත්තෙන් යනවා පොඩි දෙයක්. නෑ බං ලොකු දෙයක් පෙන්නන්න. පොඩි දෙයක් නෙමෙයි යා. ලොකු දෙයක් පෙන්නන්න පොඩ්ඩක් ප්‍රකාශනක් පැත්තෙන් යනවා. දැනට මේක මතක තියාගන්න පුතේ ගැටලුවකදී සරල ඉලක්කමක්. ධාරාවක් විතරයි. හරි? රයිට්. ඉතින් මෙයාගේ වටේ දුවන කරන්ට් එක හොයාගත්ත මම පුතේ ඊට පස්සේ ප්ලෑන් කරනවා මෙන්න මේ AB දෙපස. AB දෙපස විභවান্তরেම අයින්න. දැන් මේ ධාරාව දන්නවා. වටේ දුවන කරන්ට් එක දන්නවා. ඉතින් වටේ දුවන කරන්ට් එක දන්න මම පුතේ AB දෙපස විභවান্তরেම අයින්න ඕම් නියමේ ප්‍රැක්ටිස් කරන එතන. ඒ නිසා AB ප්‍රතිරෝධී කම්බියට ඕකේද පුතේ? AB ප්‍රතිරෝධී කම්බියට මම ඕම් නියමේ ඇප්ලයි කරනවා. ඒතර V සමානයි IR. ඒ නිසා දාලා කියනවා මෙයාගේ විභවান্তরে VAB A2B වෝල්ටේජ් ඩිෆරන්ස් එක පුතේ. මෙයාගේ ගලන කරන්ට් එක I R less අපි ගන්න ඕන මෙන්න මේ කම්බියේ තියෙන ප්‍රතිරෝධය string එකේ resistor එක පුතේ. ඒක අපි හදාගත්තා නේද L-lambda කියලා. ඉතින් මෙතන පෙන්වලා තියෙන්නේ ඒකයි. ඔන්න VAB කියන්නේ I වාරයක් RS කම්බියේ ප්‍රතිරෝධය. ඉතින් පුතේ කරන්න ඕන දේ අපිට මෙතන ලැබිච්ච ධාරාව සඳහා සම්බන්ධය මම RS එකකින් වැඩි කරන්න ඕන. මෙන්න ඉන්නවා I, මෙන්න ඉන්නවා RS. ඒගොල්ලෝ කියන්නේ I RS විගුණ කරන්න කියලා නේද? ඉතින් ඔයාලට මේක හිතෙන් ගුණ කරන්න පුළුවන් නේ පුතේ? මේ I අගය මේ RS එක වැඩි කරන්. එතකොට ලැබෙන ප්‍රකාශන ගැන මොකද කියන්නේ? ඔව් මෙන්න මේ උඩට L-lambda එකක් එන එක විතරයි වෙන්නේ. මේ I RS කෙන් වැඩි කරද්දී මේ L-lambda ගිල උඩට හේතු වෙනවා. ඒකයි මේ පෙන්වලා තියෙන්නේ E not L-lambda. හරි? E not L-lambda කියන හැඩය පුතේ අපිට නะ. E not L-lambda කියන එකේනා බෙදලා තියෙනවා පල්ලෑ හිටපු සුපුරුදු කට්ටියෙන්. කවුද? R not ධන කැපිටල් R ධන L-lambda. හරි නේද ළමයි? ඉතින් මෙන්න මේ විදිහට පුතේ අපිට එයාගේ විභවান্তরে මනගන්න පුළුවන්. ළමයි කටපාඩම් කරන්න එපා. ගානක මේක ඉලක්කම. උදාහරණයක් කියන්නද? මෙතනින් ආපු කරන්ට් එක ඇම්පියර් 2 නම්, මෙයාගේ ප්‍රතිරෝධය ඕම් 5 නම්, බම් පුතේ මේ කියන්නේ දෙවර පහ 10යි වෝල්ට්. ඔච්චරයි. මේ ප්‍රකාශනය අරගෙන යන්නේ වෙන ප්ලෑන් එකකට. රයිට්. ඔන්න දෙවෙනි ස්ටෙප් එකක් ගත්තා. මොකද පළවෙනි ස්ටෙප් එක පුතේ කර්ච් ඔෆ් දාලා කරන්ට් එක ගත්තා. සරල දේවල්ලා. අලුත් දෙයක් හම්බුන්නේ නැහැ වට මේකේ. ඊට පස්සේ පුතේ ඕම් නියමේ දාලා මෙයාගේ දෙපස විභවান্তরে ගත්තා. ඔය කාරණා දෙකෙන් පස්සේ මෙන්න පුතේ ඔයගොල්ලොන්ට කතා කරනවා ඔයාලගේ සිලබස් එකේ තියෙන අවසාන භෞතික රාශියක් ලෙස ගොඩනගෙන අනුක්‍රමණය සමීකරණ ලෙස පුතේ අපි කතා කරන අනුක්‍රමණය මේ බලන්න ඔයගොල්ලන්ගේ සිලබස් එකේ මේ වෙදි ළමයිනේ අපි අනුක්‍රමණ තුනක් කතා කරලා තියෙනවා චුට්ට මතක් කරන්නම් එකක් තාපේ පාඩමේ දෙකක් දුස්රාවිතා පාඩමේ අවසාන පුතේ භෞතික රාශියක් ලෙස ගොඩනගෙන අනුක්‍රමණය ඒකේ ඉන්නේ අපේ ධාරාවිද්‍යාවේ පාඩමේ තාපේ පාඩමේ කතා කරන අනුක්‍රමණය තමයි පුතේ මතක් කරොත් ඒක ඇවිල්ලා උෂ්ණත්ව අනුක්‍රමණය. තාප සංයෝජනයේදී මතකද? ඒකක දිගකට නේද උෂ්ණත්ව වෙනස. මේ තාප සංයෝජනය සම්පූර්ණයෙන් රන් කරා පුතේ උෂ්ණත්ව අනුක්‍රමණය විසින් සෙල්සියස් per meter. නිතරම පුතේ අනුක්‍රමණයක් අපි දෙන්නේ ඒකක දිගකට. හොඳේ? ඒක නිසා තාපේ පාඩමේදී උෂ්ණත්ව අනුක්‍රමණය ගත්තේ ඒකක දිගකට උෂ්ණත්ව බැස්ම. ඊට පස්සේ දුස්රාවිත පාඩමේ වට මුලින්ම හම්බ වෙච්ච අනුක්‍රමණය තමයි පුතේ ප්‍රවේග අනුක්‍රමණය velocity gradient එක. අරක temperature gradient එක මේක velocity gradient එක. ඉතින් ප්‍රවේග අනුක්‍රමණය හරි අපි ගත්තේ පුතේ ඒකක දිගකට ප්‍රවේග වෙනස. මතකයි නේද? අර නිව්ටන්ගේ දුස්රාවිත පිළිබඳ නියමයේදී තරල ස්තර දෙකක පොඩගිල බලාගෙන ඉල්ලා හරි මතක් වෙන ලාට මම කියනවා තරල ස්තර දෙකක ප්‍රවේග වෙනසක් පුතේ අපි දිගකින් තමයි බෙදුවේ. ඒතර ඒකයිල ප්‍රවේග අනුක්‍රමණය වුණා. පැහැදිලිද? ඊට පස්සේ ඒ පාඩමෙම අගට ගියාම පොයිසල් ඉක්වේෂන් එකේ පුතේ පොයිසල් සමීකරණේ අපි කතා කරනවා ඒකක දිගකට පීඩන වෙනස නේද? තරලයක ප්‍රවාහ සීග්‍රතාවය රන් කරේ පුතේ ප්‍රෙෂර් ග්‍රේඩියන්ට් එකේ. ඒක වෙලොසිටි ග්‍රේඩියන්ට් එකේ නෙමෙයි ප්‍රෙෂර් ග්‍රේඩියන්ට් එකේ. ඉතින් එතනදී පීඩන වෙනසක් අපි ඒ දිගින් බෙදුවා. ඒත් නිතරම පුතේ අපි අනුක්‍රමණයන් වලදී යම් කිසි භෞතික රාශි වල වෙනසක් දිගින් තමයි බෙදන්නේ. ඕකේ? රයිට්. ඊට පස්සේ පුතේ මෙන්න මේ පාඩමේ අපි අවසාන එකේ කතා කරනවා විභව අනුක්‍රමණය. විභව අනුක්‍රමණය කියන්නේ එහෙනම් ඔයාලට දැන් කියන්න පුළුවන් පුතේ උෂ්ණත්ව අනුක්‍රමණය උෂ්ණත්ව වෙනස දිගින් බෙදුවනම් නේද ප්‍රවේග අනුක්‍රමණයේදී ප්‍රවේග වෙනස දිගකට සලකුවනම් පීඩන අනුක්‍රමණයේදී පීඩන වෙනස පුතේ දිගකට සලකුවනම් බොහොම සරලයි හරි විභව අනුක්‍රමණයේදී පුතේ අපි විභවান্তর වෙනසක ඒකක දිගකට සලකීමක් සිද්ධ කරනවා මේකෙදී එකඟද රයිට් ඉතින් මෙතන වැඩේ පටන්ගෙන තියෙනවා පුතේ මෙන්න මෙතන විභව අනුක්‍රමණය කියලා මේ ඉන්නේ පුතේ දන්නවද ඔයා ඔයගලගේ මේ පාඩමේ ඉන්න හાર્ට් එක හදවත සාමාන්‍ය මම කියන්නේ මේක මට කවුරුත් කියලා නෑ මම සාමාන්‍යයෙන් කියන්නේ පුතේ
විභවමාන ගානක අපේ ළමයි කේවා ගත්තොත් ගාන හදලි වරයි වගේ කේස් එකක් තියෙනවා. හරි. විභවමාන ගානක පුතේ කේව හොයා ගන්නවා කියන්නේ ගාන හදලි ඉවරයි වගේ කේස් එකක් තියෙනවා. මෙන්න පුතේ අලුත් චරිතේ මේක වට අලුත් දෙයක්. මේක අපේ ධාරාවිතේ මුල් තිකේ තිබ්බ නැති දෙයක්. විභව අනුක්‍රමණය. එයාගේ සංකේතිකේ අර්ථ දැක්වීමක් තියෙනවා. හරි. මොකද්ද ඒකක දිගකට විභව බැස්ම පුතේ අපි කතා කරනවා විභව අනුක්‍රමණය කියලා. අර්ථ දැක්වීමෙන් අපිට ඒකක ලියන්න පුළුවන්. ඒකක දිගකට විභව බැස්මනේ. ඒතර විභව බැස්මක් නම් වෝල්ට් පුතේ. ඒකක දිගකට නම් මීටරයට. වැඩි ඉවරයි නේද? විභව බැස්මක් නම් වෝල්ට්. ඒකක දිගකට නම් මීටරයට. රයිට්. ඉතින් මෙතනම පෙන්වලා තියෙනවා මෙයාගේ හරි කැපිටල් L කියලා දිගකට පුතේ. මම ගත්තේ මම මෙයාගේ දිගට ගත්තේ කැපිටල් L කියලා. ඒතර කැපිටල් L කියලා දිගකට අපි අරගෙන තියෙන විභවාන්තරය තමයි VAB. මේ හෙව්වේ. VAB කියලා මේක වෝල්ට් වටිනාකමක්නේ. ඒතර මේ VAB තියෙන පුතේ කැපිටල් L දිගකට. හරි. සක් කැපිටල් L දිගකට විභව බැස්ම VAB නම් මෙන්න පුතේ විභව අනුක්‍රමණය කියන්නේ ඒකක දිගකට විභව බැස්ම නිසා මේකේ 1 මීටර් නැත්නම් මීටර් එකකට විභව බැස්මට ඕන. එනවා 1 මීටර් වලට විභව බැස්ම ගන්නවා සරලයි VAB ව ඔයා L ගෙන් බෙදා. එනවා VAB පිටින් L ට තමයි පුතේ අපි K. නොහොත් කවුද විභව අනුක්‍රමණය කියලා කතා කරන්නේ. හරිද එහෙනම් නම ඔන්න අද දවසේ ඉඳන් මේ නම කතා කරා. මෙයා ඔයාගේ පුතේ ප්‍රධාන භෞතික රාශිය චරිතයක් බවට පත් වෙනවා. එනවා විභව අනුක්‍රමණය කියන්නේ පුතේ ඒකක දිගකට විභව බැස්ම ඒකක චුට්ටක් බලමු ද නැවතත් ඕකේද කියලා කහවුරු වෙනවද කියලා මෙයා වෝල්ට් මෙයා මීටර ඒ නිසා මෙයාගේ ඒකක කවුද පුතේ වෝල්ට් මීටරේට හරි මං කොහොමද මෙතනදී ගණක් හදද්දි මේක සරල ධාරාවට ඉලක්කමක් ඇම්පියර් 2 ඇම්පියර් 3 වගේ කියලා ඊට පස්සේ මං කොහොමද මෙයා වෝල්ට් අගයක් කියලා එහෙම නේ පුතේ දැන් එහෙම සරල ඉලක්කමක් තියදී මේ විදිහට ප්‍රකාශනයක් ගොඩනැගුවේ මොකරද කියන සිද්ධිය තමයි පුතේ ඊළඟට කියන්නේ පැහැදිලිද මෙන්න බලන්න මං කරලා තියෙන වැඩේ VAB සඳහා අපි හදාගත්ත ප්‍රකාශනයක් තියෙනවනේ කවුද E node L lambda බෙදීම R node දන capital R දන L lambda. හරිද පුතේ? right. දැන් ඕක බෙදන්න එපා capital ගේ. ඒ කියන්නේ VAB ගේ ප්‍රකාශනය L ගෙන් බෙදන්න ඕන. පුතේ, මෙයාව L ගෙන් බෙදද්දි මොකද වෙන්නේ? ඕක ආදේශ කළ බෙදන්න ඕනේ නැහැ දැනෙනවානේ. මේ VAB වෙනුවෙන් වැඩ කරන මේ කුට්ටිය capital L එකකින් බෙදද්දි මෙන්න මේ L capital යනවා. හරි නේද අපේ උන්ට පුතේ? මේ capital L capital යනවා. එතකොට එන්නේ E node lambda බෙදීම R node දන R දන L lambda. ඔන්න පුතේ මම ඒකේ හපත පෙන්වලා තියෙනවා. හරිද බලන්න. K සඳහා සම්බන්ධයේ මම L ව පෙන්නලා නැහැ පුතේ. ඇයි? L ව කැපිලා ගියා. අපි ඒක දිගකට බෙදුවා. ඒක නිසා මෙතනට එන්නේ E node වාරයක් රෝ. පැහැදිලිද? E node වාරයක් රෝ කියන එක අපි අතෙන් බෙදෙන්න ඕන පුතේ. කාගෙන්ද? ආ, කැප සිම්පල් R node දන කැපිටල් R දන ඊට පස්සේ පුතේ කවුද? මේක ඇවිල්ලා L lambda බවට පත් වෙනවා. හරි? එයා ඇවිල්ලා L lambda බවට පත් වෙනවා. ඔන්න ඔය විදිහට මම මේ සම්බන්ධය ගත්තා. හරිද බලන්න පුතේ E node ඉන්නවා lambda ඉන්නවා රෝ නෙමෙයි ළමයි අපි දාගත්ත සංකේතයකට lambda නේ E node lambda අමතක කරන්න එක මෙතන L එකක් විතරයි කැපිලා ගිය ඉතුරු කට්ටිය හරිනේ පුතේ E node lambda බෙදීම simple R node දන capital R දන L lambda බවට පත් වෙනවා ඉතින් ඔන්න ඒ ප්‍රකාශනය මම මෙතන ගත්තා right ඊට පස්සේ මෙන්න මේක විශේෂ මාතෘකාවක් පුතේ දැන් මේකේ අපි මේ කේස් සඳහා ගත්ත ප්‍රකාශනය වට පේනවනේ E node lambda බෙදීම R node දන capital R දන L lambda මෙච්චර ලාපුතේ සංකේත පදනමකින් මූව හොයාගත්තේ පැහැදිලිද මේ කේව මෙතන හොයන්න අපි මාර මහන්සියක් උනේ දවසක අවසානයේ මට ඕන පුතේ මේ කේ රඳාපවතින සාධක ගැන චුට්ටක් බලන්න හොඳට අහගන්න මේකේ රඳාපවතින සාධක ගැන මට පොඩ්ඩක් විපරම් කරන්න අවශ්‍යයි ඒකයි පුතේ මේ අගක මුලක නෑර ඉඳන් හැම එකාගේම ප්‍රකාශනයක් ගත්තේ නැත්තම් කොහොමද ගියන් චෝදනාවක් කරන්නේ නේද මේ මද්දක බඳන් ඉඳලා කල්පනා කරලා අපිට කියන්න පුළුවන් දැ කේ රඳාපව තියෙන මුම් මත කියන. ඒ නිසා එහෙම චෝදනා කරන්න පුතේ අපිට යම් කිසි ප්‍රකාශනයක් අතට ඕන. හරි. රයිට්. ඔබට බාරයි. වැඩි පටන් ගන්නද? කේ රඳාපව තින්නේ නැත්තේ කවුරු මතද? මට ඒක හොයලා දෙන්න පුතේ. දැන් රඳාපව තින කට්ටිය සම්බන්ධ ඉන්නවා. ඔයා ඩාංගාල හොයන්න මේ කියන විභවමානේ හાર્ට් එක කේ නම් ප්‍රධාන හදවත වගේ ඉන්න එකා පුතේ විභව අනුක්‍රමණය කේ නම් ඌ රඳාපවතින සාධක මෙතන පේන්න තියෙනවා රඳාපවතින් නැත්තේ කවුරු මතද කියලා ටක් ගාලා හොයන්න. තප්පර කීපයක් බලන්න. විභව අනුක්‍රමණය K රඳාපවතින නැති සාධක කවුද? රඳාපවතින සාධක සම්බන්ධ ඉන්නවා. හම්බ වුණාද? එක්කෙනෙක්. ආපුද? විභව අනුක්‍රමණය රඳාපවතින නැති සාධකයක්. තග්ගල හොයලා බලන්න. දැන් ඔන්නෝක හොයන්න කිව්වම විභවානුක්‍රමණය රඳාපවතින නැති සාධකයක් හොයනකම් අපේ උන්ට එකෙක් කව් වෙනවා. හරිද?
මා චාටර් ඩයිල්ලයක් හවුගෙන එකයි පස්සේ ධාරාව මත රඳා පවතින්නේ අයි නෑ නේද සර් සම්බන්ධය. හරි කුණු අරපණම් කරන්න එපා. මේ කුට්ටියම මොකද පුතේ අයි ඔය ඉන්නේ ඊ නෝඩ් බෙදීම ආර් නෝඩ් දන කැපිල්ල ආර් දන එල් ලැම්ඩ කියන බම් පුතේ මේ කුට්ටියම අයි. ඒක නිසාව අයිව කී අයි රඳා පවතින්නේ නෑ කියලා කියනවනේ මේ කුට්ටියම අයින් කරන්න ඕන. කවුරු හැරද මේ ලැම්ඩ හැර මේ කුට්ටියම පුතේ අයි. පැහැදිලිද? ඒක නිසා මේකේ ධාරාව ඉන්නවා. හරි අපි පොඩ්ඩක් ලිස්ට් එකක් හදමුද? ඇත්තම කතාව කියන්නම්. ඔය කේ රඳා පවතින නැති එකෙක් මෙතන නෑ පුතේ. ඒ ගැන කතා කරන තමයි මෙච්චර දුර මෙයාව එක්කගෙන ආවේ ප්‍රකාශනයක් ලෙස. මේ විභවමාන පාට් එක මම ඔයාලට ඉගැන්නුවේ මම ඉගෙන ගත්ත සර් මට උගන්වපු විදියටමයි. මම දශමයකවත් වෙනසක් කරේ නෑ. ඒත් පුතේ එදා දවසේ මට තේරුත් නෑ මොකටද මේ මෙච්චර මහන්සි වෙන්නේ කියලා. ගානක ඉලක්කමක් එන එකක්. හරිද? ගානක ඉලක්කමක් ලෙස ලැබෙන සම්බන්ධයකට ඇයි මෙච්චර කට්ටක් කන්නේ කියන එක එදා මට දැනුන්නේ නෑ. ඒක විශේෂයෙන් කිව්වද කියලා මතකෙකුත් නෑ පුතේ. සමාහලට කියන්න ඇති. නමුත් එච්චර මතකයක් නෑ. නමුත් මෙතනට ගෙනාවයින් පස්සේ තමයි දැනෙන්නේ මෙච්චර එදා කට්ටක් කාලා තියෙන මට උගන්වපු සර් මෙන්න මේ දේ අඟවන්නයි කියලා. ආගන්න පුතේ. මේ කේ රඳාපවතින සාධක ගොඩෙන් නැති එකෙක් නෑ පුතේ. සරලව කිව්වොත් ඔක්කොම ඉන්නවා. හත්මුතු පරම්පරාව නේද? ආ මුත්ත කිරිකිත්ත ගෙනම් පුතේ ඔක්කොම උන් ටික මෙතන ඉන්නවා. බලන්න නැද්ද කියලා. කේ රඳාපවතින සාධක ගොඩේ ඔන්න මං මුලින්ම ගොඩ නැගුවා ඊ නෝට් ඉන්නවා. ඊට පස්සේ බැටරියේ අභ්‍යන්තර ප්‍රතිරෝධය ඉන්නවා. අපි දාගත්ත එකට සංකේතය පුතේ ආර් නෝට් ඩයල් එකේ ඉන්නවා. ඊට පස්සේ විචල්‍ය ප්‍රතිරෝධය ඉන්නවා. මේ ඊ නෝට් ඉන්නවා, ආර් නෝට් ඉන්නවා, කැපිටල් ආර්. ඊට පස්සේ කම්බියේ මුළු දිග ඉන්නවා. එවනේ පුතේ කැපිටල් කියන්නේ වෙන කවුරුත් නෙමෙයි කවුද? මුළු දිග අමතක කරන්න එපා. මේ ඇවිල්ලා කැපිටල් එල් පුතේ. ඒක මම විශේෂයෙන්ම ලිව්වා මෙතන. කැපිටල් කියන්නේ කම්බියේ මුළු දිග ඉන්නවා. හොඳද? රයිට්. ඉතින් මම විශේෂයෙන් ලේබල් කරේ පුතේ ආ මුළු දිගයි කියලා. ඊට පස්සේ තව එක්කෙනෙක් ඉන්නවා. කවුද? ලැම්ඩා. ලැම්ඩා චූටි චරිතයක්නේ. අපි පොඩ්ඩක් ලැම්ඩා ලියමු. ලැම්ඩාගේ නම මොකද්ද? මේකේ ලැම්ඩාගේ නම අපි අර දක්වා ගත්තේ නැත්නම් හදාගත්තේ ඒකක දිගකට ප්‍රතිරෝධය. එයා මීටරයට ඕම්. පුතේ ඒකක දිගකට ප්‍රතිරෝධය කියන ලැම්ඩාව අපි දන්න තැනකින් චුට්ටක් අපිට සම්බන්ධයක් ලෙස හදාගන්න හැකියාව තියෙනවා. ඔවා මේ විදිහ දන්න තැනකින් පෙන්වන්නද? මේදි මතකද මේ සමීකරණය? R සමානයි රෝ L බෙදීම A පුතේ. අපේ ධාරාවිතේ පළවෙනි දවසේ මතන හම්බ වෙන සූත්‍රයක් ළමයි. ප්‍රතිරෝධය කියන්නේ ප්‍රතිරෝධකතාව දිග බෙදීම වර්ගඵලය. පුතේ මේකේ මේ කැපිටල් ව ගේන්නකො R ගේ පල්ලෙහාට. හරි? කැපිටල් A ව L ව ඔයා ගේන්නකො පුතේ R ගේ පල්ලෙහාට. එතකොට කැපිටල් A ව R ගේ පල්ලෙහාට ගේද්දී ඔතන එන්නේ R මං AB කියලා ගත්තා. AB කම්බියේ ප්‍රතිරෝධය බෙදීම L. හරිනේ පුතේ. ඉතින් මේවිල කවුද ළමයිනේ? ප්‍රතිරෝධය බෙදීම දිග. ආයිත් බලන්න දෙයක් නෑ. ඕක තමයි ලැම්ඩා. හරිනේද? ඇයි ඒකක දිගකට ප්‍රතිරෝධය නෙමෙද ඒකක දිගකට ප්‍රතිරෝධය. හරිනේද අපේ උන්ට? ආ ඒක නිසා පුතේ මේ ඒකක දිගකට ප්‍රතිරෝධය කියන එක තමයි මෙතන R බෙදීම L ගෙන් අපි ගන්න. ඉතින් ඒ R බෙදීම L කියන්නේ ලැම්ඩා නම් එයා සමාන වෙන්නේ කාටද පුතේ? L ව මේ පැත්තට ගෙනාම ඉතුරු වෙන්නේ රෝ බෙදීම A. ඔන්න රෝ බෙදීම A කියලා මං එයාව හදාගත්තා. මේ පාට් එක මට හම්බුන්නේ නැත හොඳේ. මේක මම උඹලට දෙන තෑග්ගක් පුතේයා. රයිට්. ඔන්න අහගන්න. ඒකක දිගකට ප්‍රතිරෝධය කියන එක අපි මෙතන හදාගත්තා රෝ බෙදීම A කියලා. පැහැදිලිද? රයිට්. බලාගන්න පුතේ. ඒ කියන්නේ මෙයාගේ ඒකක දිගකට ප්‍රතිරෝධය කියන එක රන් කරන්න ප්‍රතිරෝධකතාවයටයි හරස්කඩ වර්ගවලට හැකියි. ඔන්න මම පෙන්වුව පුතේ මෙයා රඳාපවතින සාධක ගොඩේ ඒක නිසා ලැම්ඩාව රන් කරනවා ප්‍රතිරෝධකතාවයෙන් සහකාගෙද්ද හරස්කඩ වර්ගඵලය. ක්ලියර්ද ළමයිනේ? හරි. දැන් මේ විභවමානයේ බොහොම සංවේදී தত্ত্বයක් තමයි පුතේ විභව අනුක්‍රමණය. පට්ට සංවේදීය. ඇයියේ? සරලව කිව්ව පුතේ විභවමාන පරිපථයේ පොඩි තැනකව චේන්ජ් එකක් වුණොත් කේ වෙනස් වෙනවා. ඒකනේ අපිට මේ දැනුනේ. හරිද? අනිත් පැත්තට බලන්නකො මෙන්න මෙහෙම. දැන් මේ රෝණි පුතේ ප්‍රතිරෝධකතාව ඌරඳාපවතින සාධක ගත්තොත් තව දෙකක් තියෙනවානේ. මතකයිනේ? ප්‍රතිරෝධකතාව රඳාපවතින කවුරු කවුරු මතද? ද්‍රව්‍ය සහ මේ උෂ්ණත්වය මත. ද්‍රව්‍ය මාරුවේදී පුතේ ප්‍රතිරෝධකතාව ගෙඩි පිටින් මාරු වෙනවා. උෂ්ණත්වය වෙනස් වෙද්දිත් ඌ වෙනස් වෙනවා. ඒක නිසා පුතේ මේ විභවමාන පරිපථයේ විභව අනුක්‍රමණයනොත් කේ කියන්නේ මාර සංවේදී தত্ত্বයක්. හරි චූටක් වෙනස් වුණත් මේ සර්කිට් එකේ උඩ පරිපථයේ නැත්නම් මේ පෙන්වලා තියෙන විභවමාන පරිපථයේ පුතේ මොන தত্ত্বද වෙනස් වෙන්නේ? ඌ වෙනස් වෙනවා. මේ බලන්න. උෂ්ණත්වය වෙනස් වුණොත් ඌ වෙනස් වෙනවා. ද්‍රව්‍ය මාරුණයි කියන එක වෙන කතාවක්. ආ ඒක බයිපාස් ඔපරේෂන් එකක්. ඇයි? ඇයි පුතේ කම්බිය ගලලා වෙනින් මැටීරියල් එකකින් රිප්ලේස් කරන්න එපා. කමක් නැහැ. ඒත් ලැම්ඩ වෙනස් වෙනවා. ඊට පස්සේ වර්ගඵල වෙනස් වෙනවා. මේක පාවිච්චි කරද්දී දීර්ඝ කාලීනව වර්ගඵල වෙනස් වෙනවා. අන්න පුතේ ඒත් කේ වෙනස් වෙනවා. ඊට පස්සේ කම්බියේ දිග වැඩි වෙනස් කරොත් අපි පුතේ ඒත් කේ වෙනස් වෙනවා. ඊට පස්සේ විචල්‍ය ප්‍රතිරෝධයගේ කොහොමවත් මාරු කරන්න පුළුවන් එකානේ. ඌ වෙනස් කරොත් පුතේ ආපහු කේ වෙනස් වෙනවා. ඊට පස්සේ බැටරි අභ්‍යන්තර ප්‍රතිරෝධය. ආ එයා වෙනස් වුණත් කේ වෙනස් වෙනවා.
ඉරස්මත බැට්‍රිය බැස්සත් විදුත් ගාමක බල එයා වෙනස්නත් කිය වෙනස්සෙනවා. ඒකයි මං කිව්වේ මේ කෙපුතේ කේව නඩත්තු කරනවා කියන්නේ හෙන්න කතාවක්. කේව රැක ගන්න අපි ලොකුවට කාරණා රැක ගන්න අවශ්‍යතාවයක් තියෙනවා. පැහැදිලිද? රයිට්. අහගන්න ළමයි. ඉතින් ඔන්න ඔය විදියට කේයගේ රඳාපවතිද්දි පුතේ හැමෝම මත අපි ගානක් තුල මේ විභවමානයේ භාවිතා කරද්දි මේ කේව නියතව තියා ගන්න ඕන. ඒ වෙනින් මේ එක එක කට්ටියට කරන්න තියෙන කැපකිරීම තියෙනවා. ඔන්න බල. කේව නියතව තියා ගන්න මේ කළු පාටින් පෙන්වලා තියෙන පුතේ ලිස්ට් එකේ තියෙන හැමෝම නියත වෙන්න ඕන නිසා. ඒ ඒ කට්ටිය කරන කැපකිරීම ටික බලන්න. E නෝට් බැටරිය විදුල ගාමක බලයනේ. ආ. ඒකට තමයි පුතේ එනං ඇකියුමুলেටරයක් භාවිතා කරේ. මොකද ලේසියෙන් බහින්නේ නැහැ. ආත්මයකටවත් බහින්නේ නැහැ. මලාටවත් බහින්නේ නැහැ. ඒක නිසා අපි ඇකියුමুলেටරයක් භාවිතා කරාම E නෝට් රැක ගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ බැටරිය අභ්‍යන්තර ප්‍රතිරෝධයයි භාවිතා කරන විචල්්‍ය ප්‍රතිරෝධයයි. මෙහෙමයි හොඳේ. විචල්්‍ය ප්‍රතිරෝධය වෙනස් කරන්න පුළුවන් තමයි. එකපාරක් වෙනස් කළා පාවිච්චි කරද්දි ඔටෝ වෙනස් වෙන්න බෑ. හරිද? අපිට ඕනගේක පුතේ ඒක ෆික්ස් කරලා කේව ඇඩ්ජස්ට් කරගෙන කේව හදාගන්න අපි ආව වෙනස් කරලා අපිට ඕනගේක ආව තියාගත්තයින් පස්සේ ඌ ආපහු නටන එකෙක් වෙන්න බෑ. ඒක නිසා පුතේ මෙන්න මේ ප්‍රතිරෝධ වටිනාකම් තවදුරටත් වෙනස් නොවෙන්න අපි මේ විභවමානය සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ අඩු ධාරා ආශ්‍රයයක් තමයි මෙයාට ලබා දෙ. පැහැදිලි පුතේ? සාමාන්‍යයෙන් අඩු ධාරා වලින් තමයි අපි මේ විභවමානය රන් කිරීම කරන්නේ. කම්බියේ දිග ඕක නටනවා නම් ඉතින් මන්නම් කියන්නේ තොවිලයක් කරාම පුතේ. මම ඒකට ඉතින් සොලියුෂන්ස් දෙන්න ගියේ නෑ. මොකෝ කම්පියේ දිග කියන එක සාමාන්‍යයෙන් නියතයි. තේරෙනවනේ අපේ උන්ට. ඊට පස්සේ පුතේ ලැම්ඩාගේ රෝ රඳාපවතින සාධක සමයි ද්‍රව්‍ය සහ උෂ්ණත්වය. ඉතින් උෂ්ණත්වය ආපෝ නියත තියාගන්න පුළුවන් පුතේ අඩු ධාරා භාවිතා කරාම. පැහැදිලිද? මෙන්න මේ වර්ගඵලය කියන එක අපි රැක ගන්න ඕන එකක් පුතේ. ඒක දීර්ඝ කාලීනව භාවිතා කරද්දී වෙනසක් වෙන්න හැකියාවක් තියෙනවා. ආ මම මෙන්න මෙහෙම වැඩක් කරන්න. මේ සීලොන් කාරණා ටික ලියාගෙන ඉවර නම් එහෙම නැත්නම් පුතේ මුලින් ලියාගන්න. ලියාගෙන ඉවර නම් මෙන්න මේ වර්ගඵලයට මම මේ කියන චූටි නෝට් එක ඇඩ් කරන්න. ලිප් නැති කට්ටිය මුලින් ලියලේ. කැපිටල් A ළඟ ලියාගන්න පුතේ මේකෙන් පස්සේ මේ කට්ටිය නියත කරගන්න අපි වෙච්ච මහන්සීන් ටික. කැපිටල් A ළඟ ලියාගන්න එක මම මේ ලියන කියන එක ලියාගන්න මම පස්සේ විස්තර කරන්නම්. හරි? සර්පණ යතුරු විභවමාන කම්බිය සමග සර්පණ යතුරු විභවමාන කම්බිය සමග ස්පර්ශයේදී විභවමාන කම්බිය සමග ස්පර්ශයේදී සර්පණ යතුරු විභවමාන කම්බිය සමග ස්පර්ශයේදී එතන ලියන්න පුතේ විභවමාන කම්බිය දිගේ විභවමාන කම්බිය දිගේ අතුල්ලාගෙන නැත්නම් ඇතිල්ලීමකින් තොරව ස්පර්ශ කරමින් ඉවත් කරමින් එහා මෙහා චලිත කරයි. හරි? රයිට්. ස්පර්ශ කරමින් ඉවත් කරමින් එහා මෙහා චලිත කරයි. හරි පුතේ. ඒ කාරණා ටික ඔන්න අපි පරිස්සමෙන් ගොඩනැගුවා. බලාගන්න ඊට පස්සේ. හරි? ස්පර්ශ කරමින් ඉවත් කරමින් එහා මෙහා චලිත කරයි. ඔතන මේකෙන් පස්සේ අපි කතා කරන්නේ ඔගලන්ට විභවමානයක් ලෙස ෆ්‍රෙෂ් තියරි පාට් එකක් ලෙස අතර හම්බ වෙන අන්තිම කොටස. මෙන්න පුතේ ධාරා විද්‍යාවේ අන්තිම තියරි කෑල්ල. මේකෙන් පස්සේ තියරි ටිකක් තියෙනවා. ඒක ෆ්‍රෙෂ් නෑ. ඒක පාඩමේ කලින් දේවල් එක්ක සම්බන්ධ වෙනවා මේ කලාපය දැන් ආ. ඒ ටික මේ කොටසෙන් පස්සේ අපි කතා කරමු. ඊට කලින් විභවමානයක් ලෙස පුතේ ඔගලන්ට ෆ්‍රෙෂ් සම්බන්ධතා කීපයක් අතර හම්බ වෙනවා. ඒකේ අන්තිම එක්කෙනා මෙන්න ඒක තමයි. මේක මෙනු උපකරණයක් නේ. තියෙන්නේ පැ පුතේ උටත් කියලා නේද? යම් කිසි ආකාරයක උරුමය සංවේදීතාවය. මෙනු උපකරණයේ සෙන්සිටිවිටි එක. එයාගේ සංවේදීතාවය පුතේ සංකේතයක් ලෙස අපි S භාවිතා කරොත් අපි සංවේදීතාවය කතා කරන පළවෙනි පාර නෙමෙයි දෙවෙනි පාර නෙමෙයි පුතේ තුන්වෙනි පාර නෙමෙයි. කවර මතක ඇති. ලොවිත් නැති සූත්‍ර දුන්න අපි බම් පුතේ. නේද? සිලබස් එකේ කොහෙවත් නැති ලංකාවේ කිසිම සර්කල් දෙන්නේ නැති සම්බන්ධ අපි දීලා තියෙනවා. ඉතින් සංවේදීතාවයට දුන්න සම්බන්ධය පුතේ එහෙම සම්බන්ධයක්. මේක ප්‍රසිද්ධිය දෙන කිසිම උරුබවතෙක් මම දැකලා නැත. හරිද? ඉතින් සංවේදීතාවයට එහෙම දුන්න සමීකරණය තමයි මේ රතු පාටින් කොටු කරලා තියෙන්නේ. මේ නිල් පාටින් රවුම් කරලා තියෙන්නේ පුතේ. මොකක්ද? සංවේදීතාවයට මතක ඇති පුතේ මම උඹලන් දුන්න වාක්‍ය තනි වාක්‍යයක් දීලා ඇති. ඒකක මිනුමකට විචලනය. ඕනම මිනු උපකරණයකට වැඩ.
ඕනම් මිනුම් උපකරණයකට වැඩපුදේ. හරිද? ඒකක මිනුමකට විචලනය තමයි ළමයිනේ සංවේදීතාවය කියලා කතා කරන්නේ. ඉතින් මේ විභවමානයේ මයින් යන්නේ දවසක වෝල්ට් නම් ඒකේ මැනීම අපි කරන එක්කෙනා දැන් ඔන්න කියන්න. මෙන්න වන් ඔයාලට අලුත් දෙයක් දැන් දෙනවා. ඒතකොට මේ විභවමානයේ අපි වෝල්ට් ඊතාවේ මයින්නේ මේ AB කම්බියේ නිශ්චිත දිගවල වලින්. මේ කම්බිය තමයි අපේ ප්‍රධාන චරිතය. මේක අපිට සමහරවිට වෙන් කරගත දිගවල ඕන වෙනවා අපිට. එක එක දිගවල්. පැහැදිලිද? ඒ දිගවල වලින් තමයි අපි විභවයන් මැනීම කරන්නේ. ඒක නිසා මේ ඒකක මිනුමකට විචලනය කියන සිද්ධිය දීපුතේ අපේ මිනුම තමයි වෝල්ට්. අපි මයින් යන්නේ විභවය. ඒ මැනීම සිදු කරන විචලනය එයාගේ වේවි කරන නැත්නම් වෙනස් කරන කැරක්ටර් එක තමයි පුතේ ලෙන්ත් එක දිග. පැහැදිලිද? සංවේදීතාවය වෝල්ට් මේ විභවමානයක අර්ථ දක්වනවා නම් මෙන්න මේක දිහා බලාගෙන කිය. ඒකක විභවান্তরයක් සඳහා අවශ්‍ය දිග නැත්නම් ඒකක විභවান্তরයකට දිග තමයි පුතේ සංවේදීතාවය. හරි නේද? මෙන්න අර්ථ දක්වීම ඒකක විභවান্তরයකට දිග කවුද පුතේ? එයාගේ සංවේදීතාවය බවට පත් වෙනවා. සමීකරණයක් හදමුද? මෙන්න බලාගන්න. සංවේදීතාවය ඒකක විභවান্তরයකටනේ වෝල්ට් යට දිග ලෙන්ත් එක උඩ. පැහැදිලි පුතේ? විභවය මේ දිග බෙදීම විභවය කියන අදහස. පුතේ මෙයාගේ ඒකක බලන්න දිග ඒකක මීටර විභවය ඒකක වෝල්ට් මෙයාගේ ඒකක ඔටෝ කියවෙන්නේ නැහැ. ඔටෝ කියවෙන්න කියොත් කියවෙන්නේ වෙන කුණු හරපයක්. බලෙන් කියවම් පුතේ. ඔටෝ කියවෙන්නේ නැහැ. එනම අවුරු මේක කියවන්න. ඔබ බලන්න කොහොමද මේ කියවන්නේ? නෝ ටිකක් භාෂාවේ ප්‍රශ්නයක් තින්නේ. දිය පොඩක් ලුක් වෙන කේස් එකක් තියෙන්නේ. මේක අපිට කියවන්න වෙන්නේ පුතේ ඒකක නැත්තම් වෝල්ටයට මීටර් කියලා. හරි නේද? මෙයා වෝල්ටයට මීටර් කරන දෙයක් නැහැ. දැන් මේකේ ප්‍රශ්නේ වෙන්නේ පුතේ අපි මේ වෙද්දි මේ බෝඩ් එකේම අනිත් පැත්තේ කතා කරා මුගේ අනිත් ඒකකය. ඒක ඇවිල්ලා මීටරයට වෝල්ට් එනවා ටෝන් දෙකක් කියලා. මේක මීටරයට වෝල්ට්. මේක ඇවිල්ලා ඒකක දිගකට විභවান্তরය. මේක ඇවිල්ලා පුතේ ඒකක විභවান্তরයකට දිග හැඩ දෙකක්. හරි? එදින් ළමයිනේ මෙන්න අපේ විභවමානයේ සංවේදීතාවය එයා ඇවිල්ලා වෝල්ට්යට මීටර් නැත්තම් ඒකක විභවයක් සඳහා කොච්චර දිගක් ඕනද? පැහැදිලි පුතේ වෝල්ට් එකක් මයින්න කොච්චර දිගක් ඕනද? ඉතින් ඒ දිග වැඩි වෙන්න පුතේ සංවේදීතාවය වැඩි වෙනවා. බොහොම සරලයි. ඒකක වෝල්ට් එකක් පොඩි දිගක නම් තියෙන්නේ නැත්තම් වෝල්ට් එකක් චූටි දිගක. තව එකක් තියෙනවා වෝල්ට් එකක් ලොකු දිගක. ඉතින් බොහොම සරලයි පුතේ. සංවේදීතාවයේ දෙවෙනි පොවංගේ වැඩි. හරි නේද? ඉතින් බලාගෙන යද්දී සංවේදීතාවයේ L යට V කියන එකේනා මෙයාගේ කන පිට නිසා උඩයට මාරු වෙන නිසා පුතේ අපිට සරලව ඇයි මෙතන තියෙන V බෙදීම L නේ? අතන තියෙන L බෙදීම V නේ? එහෙනම් සංවේදීතාවයට ගොඩනගා ගන්න පුළුවන් කවුරු කියලාද? 1 යට K කියලා. පැහැදිලි පුතේ? ඒ කියන්නේ අපි අපේ පාඩමේ හොයාගන්න ප්‍රධාන කැරක්ටර් එක විභව අනුක්‍රමණේ රිවර්ස් නැත්නම් පරස්පරය පුතේ අපේ සංවේදීතාවය බවට පත් වෙනවා. චූටි පොඩි ඩයග්‍රෑම්ස් තුනක් පෙන්වලා තියෙනවා ඔයගලන්ට. මේ කළු පාටින් පෙන්වලා තියෙන කම්බි. එහෙනම්ද අපි උන්ට කළු පාටින් පෙන්වලා තියෙන කම්බි. පුතේ මම ඒකේ වෝල්ට් එකක විභවান্তর වෙන් වෙන හැඩ තුනක් ගත්තා. මෙතන වෝල්ට් එක පොඩි දිගක. මෙතන වෝල්ට් එක ලොකු දිගක. මෙතන වෝල්ට් එක ලොකු දිගක පුතේ. ඉතින් මේ දිග L1, මේ දිග L2, මේ දිග L3 නම් එකම විභවান্তরে එකම වෝල්ටේජ් එක. වෝල්ට් එක වෙනුවෙන් L1 ට වඩා L2 වැඩි, L2 ට වඩා L3 වැඩි නම් පුතේ බොහොම සරලයි. එකම විභවান্তরে වෙනුවෙන් දිග වැඩි වෙtti සංවේදීතාවයේ S1 ට වඩා S2 වැඩි වෙනවා, S2 ට වඩා S3 වැඩි වෙනවා. හරි නේද පුතේ? රයිට්. එකම විභවান্তরে වෝල්ට් එක වෙනුවෙන් පුතේ දිගවල් වැඩි වෙගෙන වැඩි වෙගෙන වැඩි වෙගෙන යද්දී ඒගොල්ලන්ගේ සංවේදීතාවය වැඩි වෙගෙන යනවා. ඉතින් මම හිතනවා අපේ කට්ටියට මේ කාරණා ටික හොඳටම තේරුණා කියලා. පොඩි වෙලාවක් දෙන්නම් බෝඩ් එකේ අඩපාරු සියල්ල හදාගන්න. හරි, කාටර් ළමෙට චූට්ටක් හරි තාපාරක් ඇහුවොත් හොඳයි කියලා හිතෙනවා නම් හරි මේක ස්පීඩ් අප් කරලා නැත්නම් ෆාස්ට් කරලා හරි පුතේ ඩාං ගාලා අහගෙන යන්න බලාගෙන යන්න. හරි, රයිට්. තප්පර කීපයක් දෙන්න ඉක්මනට හදාගෙන අඩුපාඩු බෝඩ් එක පුරා තියෙනවා නම් හරි පුතේ අපි මේකේ ඊළඟ අවසාන තීරී කාරණා ටිකේ ගොඩනැගීම ආරම්භ කරමු. ඉතින් ඔයා මේ දකින්නේ පුතේ ඔයගලන්ගේ සම්පූර්ණ ධාරා විද්‍යා පාඩමේ අන්තිම තීරී ගොඩනැගිල්ල. මේ ස්ක්‍රීන් එකේ කාරණා ටික විස්තර කරගෙන ලියාගත්තන් පස්සේ වෙන තීරී මුකුත් නැහැ පුතේ. හරි, ප්‍රැක්ටිකල් සම්බන්ධ කාරණා ටික අපි ඒවා අන්ති තුල හෝ නැත්නම් වෙන වීඩියෝ මාලාවක් කරා අපි ඒ දේවල් ටික අධ්‍යයනය කරමු වෙනම. හරි, ඉතින් සිද්ධාන්ත කවර් කිරීමේ අවසාන කතන්දරේ පුතේ විභවමානයේ අපි මේ විදිහ දැන් ඔන්න ගොඩනගපු දේවල් ටිකක් තියෙනවා. සංවේදීතාවය දක්වා දේවල් කතා කරා පුතේ. මේ විභවමානයේ සංවේදීතාවය පාලනය කරන්න කේ පාලනය කරනවානේ එහා පැත්තේ මුල්ලි ලියාගත්තේ. හරි නේද? කේ පාලනය කරන්න කැප වෙච්ච කෙනෙක් ඉන්නවා. ඒ තමයි විචල්‍ය ප්‍රතිරෝධය. පැහැදිලිද? සම්මතයක් ලෙස පුතේ, හරි, ලෝකෙට අවනම්බුවක් නොවී අපිට කේව කන්ට්‍රෝල් කරන ක්‍රමවේදය තමයි කා වෙනස් කිරීමද? විචල්‍ය ප්‍රතිරෝධය වෙනස් කිරීම.
ඒ හැර පුතේ අර අපි කියපු අනෙක් අර රැකගන්න ඕන කට්ටිය රැකගන්න බැරි වුණොත් කේ වෙනස් වෙන්න පුළුවන්. හරි බැටරිය බැස්සොත් ඊනෝට් වෙනස් වුණොත් කේ වෙනස් වෙනවා. හරිද පුතේ? ඊට පස්සේ කම්බි හරස් කර වර්ගඵල වෙනස් වුණොත් කාලෙත් එක්ක නැත්නම් ලොකු කාලයක භාවිතයේදී කේ වෙනස් වෙනවා. ඊට පස්සේ මෙයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධ නේද පුතේ උෂ්ණත්වය වෙනස් වීම වල ලක්ුණොත් අන්න කේ වෙනස් වෙනවා. ඉතින් මේ විදිහට කේව වෙනස් වෙන්න අර හොරාට වෙනස් වෙන්න ක්‍රම තියෙන මොහොතක ප්‍රසිද්ධියේ ලෝකෙන් අවනම්බුවක් නොවි පුතේ කේව වෙනස් කරන්න අපි පාලනය කරන්න ලෑස්ති කරගත්ත එක්කෙනා තමයි අපේ විචල්්‍ය ප්‍රතිරෝධය මෙන්න මේ ආර්. හරි නේද? ඒ ගැන හොඳට අවධානය කියන්න. රයිට්. මම ඊට පස්සේ කතා කරන කතන්දරේ පුතේ මේ ඊළඟ විනාඩි 5 10 අතරත කියන දේවල් ටික හරි මෙතෙක් කල් කියපු ඔක්කොම දේවල් ටිකත් හරියක්. ඒ නිසා බොහොම සියෙන් අහගන්න වෙන්න විභවමානේ පුතේ මූලධර්මයේ ප්‍රින්සිපල් එක මොකක්ද මේකෙන් කරන්න කියන එක ගැන මූලික දේවල් ටික කතා කරන්නයි යන්නේ. ඒ නිසා මේ වීඩියෝ එකෙන් මෙතන ඉඳන් ගේන විනාඩි 5 10 පුතේ වා බොහොම සියෙන් අහගෙන ඉන්න ඕන දේවල් ටිකක් තියෙනවා. මේ හැපතේ කාරණා කතන්දර ටික ඔක්කොම තේරුම් ගන්න පුතේ වා මේ දේවල් ටික හොඳට බේර ගන්න ඕන. රයිට්. යම් වැඩේට බලා ගන්න වෙන විභවමානේ පුතේ සාමාන්‍ය බැටරි ඇකියුමুলেටරේ විචල් ප්‍රතිරෝධ පේණිය අතර සහ කම්බිය. මේකදී අපි කරන්නේ මෙන්න මේ වැඩක් ළමයි. මේ විභවමානේ තමයි වෝල්ට් මීටර ලෙස හැසිරෙන පාට් එක. මේ තමයි පුතේ වාගේ වෝල්ට් මීටරය. අපි කරන්නේ වෙනදට වෝල්ට් මීටරයක් ගෙනල්ලා මොකක් හරි විභවාන්තරයේ මයින්න ඕන තැනක පුතේ සමාන්තරගතව හයි කරනවානේ. පැහැදිලිද? හිතන්නකෝ මේක ප්‍රතිරෝධයක් කියලා. මේ ප්‍රතිරෝධයේ විභවාන්තරයට මැන ගන්න ඕන අපි වෝල්ට් මීටරය ගෙනල්ලා දෙපැත්තෙන් සමාන්තරගතව හයි කරා. ඉතින් මේකෙත් එහෙමමයි පුතේ. මේ සම්පූර්ණ මේ විභවමාන පරිපථයම හැසිරෙන්නේ වෝල්ට් මීටරයක් ලෙස. මෙයා තමයි අපේ වෝල්ට් මීටර එක. ඒක නිසා දවසක විභවාන්තරයේ මයින්න ඕන පුතේ ද්විතීක පරිපථයත් එක්ක අපි ආව ගෙනල්ලා සමාන්තරගතව හයි කරනවා. තේරුණාද වැඩේ? පැහැදිලි පුතේ? ඉතින් අපි කරන්නේ අපේ විභවාන්තරයේ මයින්න ඕන මොකක් හෝ සර්කිට් එකක් තියෙනවා. අනේ පුතේ මම පරිපථයක් කියන්නේ නෑ. ඕන පරිපථයක් මෙතනට දාගන්න. ඕන විභවාන්තරයක් ඕන අග්‍ර දෙකක් වාර විභවාන්තරයේ මයින්න පුළුවන්. ඒකයි කියලා තියෙන්නේ විභවාන්තරයේ මැනීමට සැලසුම් කරන පරිපථය මේකට උපපත කරනවා. නැත්තම් කියන්න පුළුවන් ඒ පරිපථයට විභවමාන පරිපථය උපපත කරනවා. කැමති ඕන දෙයක්. කොහොම හරි දෙන්නව සමාන්තරගතව සවිකිරීමක් කරනවා. හරි රයිට්. එහෙනම් සමාන්තරගත සවි වෙන අතරතුර මෙන්න මේ දේවල් ටික තේරුම් ගන්න. මෙයාගේ කරන්ට් එක ගලන්නේ ළමයිනේ. හරි මෙන්න මේ විදිහට දක්ෂිනාවර්තව. මේ දක්ෂිනාවර්තව ගලන කරන්ට් එකේ පුතේ මම මෙතන අරගන්නවා මෙන්න මේ හැඩයක්. ඒක තමයි මේ AB කම්බියේ කරන්ට් එක දකුණට ගමන් කරද්දී හරි A ලක්ෂයේ වෝල්ටේජ් එක වැඩි වෙන්න ඕන B ලක්ෂයේ වෝල්ටේජ් එක අඩු වෙන්න ඕන. ඔයාලට ඒක ඕකේද? හරි AB කම්බියේ පුතේ කරන්ට් එක දකුණු පැත්තට ගමන් කරන්නේ වම් පැත්තේ වෝල්ටේජ් එක වැඩි දකුණු පැත්තේ වෝල්ටේජ් එක අඩුයි. රයිට්. අපි කරන්නේ මෙන්න මේ වැඩක් ළමයි. පහළ බැලන්ස් වෙන විභවාන්තරය තියෙනවානේ CD අතර. නැත්නම් අපි මෙතන අග්‍ර දෙක ගත්තා CD කියලා. හරිද පුතේ? කොටිම කිව්වොත් වෝල්ට් මීටරයත් එක්ක නැත්නම් තවනමක් කියන්න විභවමානයත් එක්ක පරිපූර්ණ වෝල්ට් මීටරයත් එක්ක නැත්නම් විභවමානයත් එක්ක උපපත කරන පරිපතේ CD අතර පුතේ බහින විභවාන්තරයම අපි උඩ ඒ කෙළවරේ ඉඳන් යම්කිසි දුරක නිර්මාණය වෙන විභවාන්තරයෙන් බැලන්ස් කරනවා. පැහැදිලිද? C ඉඳන් D-ට බහින විභවාන්තරයම තව පැත්තකින් කිව්වොත් CD අතර වෝල්ටේජ් ඩිෆරන්ස් එක අපි පුතේ ඒ කෙළවරේ ඉඳන් තව යම් කිසි දුරක විභවාන්තරයත් එක්ක බැලන්ස් කරනවා. අන්න ඒ දුර අපි හොයා ගන්න ඕන. පුතේ ඒ දුර හොයා ගන්න, ඒක බැලන්ස් වෙන දුර හොයා ගන්න, ඔයාට උදව් වෙන ගැජට් එක තමයි මේ තියෙන්නේ. මධ්‍ය ශුන්‍ය ගැල්වනෝ මීටරය. මේ මධ්‍ය ශුන්‍ය ගැල්වනෝ මීටරේ පාඨාංකයේ බිඳුවක් වෙලාවෙදී මෙන්න මෙයාගේ දිගට අපි විශේෂ නමක් කතා කරනවා සම්තුලන දිග. මම මේ කලර් මැච් කරලා ලියලා තින්නේ. බලන්න පුතේ ඔහේ හරිද? නිල් පෑනෙන් කළු පෑනෙන් කියලාගෙන යන්න නෙමෙයි යා. සමේ දේවල් ටික ඒ විදිහට ලස්සනට අදා ගන්න. හොඳේ. මෙයාගේ ගැල්වනෝමීටර පාඨාංකයේ පුතේ බිඳුවක් වන දිගට අපි කතා කරනව මොකද්ද නම? සම්තුලන දිග. ළමයි. මුගේ පාඨාංකයේ ශුන්‍ය නෙමෙයි නම් අර දිගට මේ බැච් එක ලේබල් එක ගහන්න ඔයාට කිසි අයිතියක් නැහැ. හොඳේ. මේකේ පාඨාංකයේ බිඳුවක් වෙන දිග පමණමයි පුතේ කවුද? සම්තුලන දිග වෙන්නේ. ක්ලියර්ද එහෙමනම්? රයිට්. දැන් කතන්දරේ මොකද්ද? මෙන්න අහගන්න. මුගේ පුතේ ගැල්වනෝමීටර පාඨාංකයේ බිඳුවක් වෙනවා කියන එකේ තේරුම දන්නවද? මේ පරිපථයේ මේ කොටස හරහා ධාරා ගැලිල්ලක් සිද්ධ වෙන්නේ නැත. පැහැදිලිද? මේ පරිපථයේ මේ කොටස හරහා ධාරා ගැලිල්ලක් නැත. දැන් සිද්ධිය මේකයි පුතේ. විභවමාන පරිපථයේ මේ කොටසෙන් කරන්ට් එකක් ගලන්නේ නැතිනම් අර කොටසෙන් ධාරාවක් ගලන්නද බැරිය. ඇයි පුතේ? නිකම් හිතන්නකො මෙහෙන් කරන්ට් එකක් මෙහෙට ලීක් වුණොත්. හිතාම් පුතේ ඇම්පියර් 5ක් ආවයි කියලා ඇම්පියර් 1ක් ගියා කියලා හිතන්නකො. මෙහෙන් එන්නේ ඇම්පියර් 4නේ. දැන් දවසකම 5ක් මෙහෙන් දුන්නේ 5ක් පරිස්සමෙන් අරන් එන්නම් කියලා නේද?
ඒ නිසා මෙහෙන් ඇම්පියර් පහක් කියපු මෙයා මෙහෙන් ඇම්පියර් පහක් අපේක්ෂා කරනවා නම් මේ සර්කිට් එකේ මෙහෙනුත් ඇම්පියර් පහක් එන්න ඕන. දැන් ප්‍රශ්නේ ඇම්පියර් එකක් යැව්වොත් ඇම්පියර් හතරක් ආවොත් මෙයා කරන්ට් එක ආශ්‍රය කරේ නැතිනම් මෙයා ධාරාව පුතේ යවන්නේ නැතිනම් ඇයි මේ ගැලෝමීටර් පාටන්ගේ බිඳුවයි කොහොමද මෙයා ඇම්පියර් හතරක් රෙදි ඇඳගෙන මේ පැත්තෙන් අරන් යන්නේ පුතේ? අර උට ලැජ්ජාවටපත් වෙන්නේ නෝන. ඒක නිසා ආයෙත් අහගන්න මේ වාක්‍ය මෙතන කරන්ට් එක ආශ්‍රය කරන්නේ නැත්නම් ගැලනෝමීටර් පාටාංගේ බිඳුව නම් පුතේ මෙයාගේ කරන්ට් එකේ ආශ්‍රයකුත් නැහැ. මෙයා ධාරාව ඇසුරු කරන්නේත් නැහැ. පැහැදිලිද? මොකද ඒක පාර්සියව කරන්ට් එක ගලන්න හැකියාවක් නැහැ. මෙහෙන් විතරක් කරන්ට් එක යවන්න බෑ පුතේ. යනව නම් ආපහු මෙහෙන් එන්නත් ඕන. මේ පරිපථය කම්ප්ලීට් වෙන්න. එහෙමනේ ඇම්පියර් පහෙන් ඇම්පියර් එකක් යන්න පුළුවන්. හැබැයි ඇම්පියර් හතර මේ ටිකේ ගිහිල්ලා ඇම්පියර් එක එවල තමයි පහ අරගෙන මෙයාට යන්න ඕන. ඉතින් පුතේ ගැලනෝමීටර් පාටාංකයේ බිඳුවක් වෙනවා නම් එක දෙයක් තහවුරුයි. මේ AC අතර ධාරා ගැලිල්ලක් නැත, X සහ D අතර ධාරා ගැලිල්ලක් නැත. අන්න එහෙම ගැලනෝමීටර් පාටාංකයේ ශුන්‍යයක් වෙන පිහිටීම තමයි X. AX වල වෝල්ටේජ් එක VX. පුතේ මම පරිස්සම් වුණා VA ලකුණ ලොකුවට අඳින්නත්, VB ලකුණ පොඩියට අඳින්නත්, VX ලකුණ ඒ අතර සයිස් එකට අඳින්නත්. මම ඒකට පරිස්සම් වුණා. මොකද මෙයාගේ වෝල්ටේජ් ක්‍රමයෙන් තමයි පුතේ අඩු වෙගෙන මෙතනට යන්නේ. හරි නේද ළමයිනේ? රයිට්. එහෙමනම් මෙන්න මේ ගැලනෝමීටර් පාටාංකයේ බිඳුවක් වෙදී අපිට එක දෙයක් තහවුරු කරන්න පුළුවන්. මෙයා ධාරාව ගමන් කරවන්නේ නැත්තේ මෙතන ඉඳන් මෙතනට බහින විභවාන්තරයයි, මෙතන ඉඳන් මෙතනට බහින විභවාන්තරයයි දෙක මොකක් වෙලාද පුතේ? සමාන වෙලා. කොටිම කිව්වොත් මේ ලක්ෂයන් දෙකේ වෝල්ටීයතාව සමානයි, මේ ලක්ෂයන් දෙකේ වෝල්ටීයතාව සමානයි. ඒ වගේ වෙලාවක එන්නා ගනිලා මේක ලංකාවේ ගොඩාක් සල කියන්නේ ඒවල වෝල්ටේජ් එක වැඩි, X වල වෝල්ටේජ් එක අඩුයිනේ. අපි මේ පහල පුතේ උපපත කරන පරිපතේත් හරිද, අපි පහල සමාන්තරගතව සවිකරන අපේ මේන් සර්කිට් එකෙත් මේකයි මේන් සර්කිට් එක. මේ තියෙන විභවාන්තරය මැනගෙන ගෙනාවු එක වෝල්ට් මීටරේ නැත්නම් විභවමානය. හරි පුතේ? රයිට්. මේ මේන් සර්කිට් එකෙත් C වල වෝල්ටේජ් එක වැඩි වෙලා D වල වෝල්ටේජ් එක අඩු වෙන්න ඕන. තව විදිහකින් කිව්වොත් පුතේ ගේමට ගේමක් සෙට් කරන්න ඕන. වෝල්ටේජ් එක වැඩි තැනට වැඩි වෝල්ටේජ් එක සම්බන්ධ කරන්න ඕන. වෝල්ටේජ් එක අඩු එකට අඩු වෝල්ටේජ් එක සෙට් කරන්න ඕන. කවුරු හරි පුතේ මෙතන වැඩි විභවයක් සම්බන්ධ කරලා මෙතන අඩු විභවයක් සම්බන්ධ කරනවා කියන්නේ අනේ එන්න අපිනුත් යන්න කියලා තමයි කරන්ට් එක කියන්නේ. ඒතකොට කරන්ට් එක යවනවා යවිල්ලක් පුතේ ආයිත් නැහැ. හරි උඩුපට්ටම් වෙන්නම. ඒ නිසා ධාරා ආශ්‍රය නොකරන්න වැඩි වෝල්ටේජ් එකට වැඩි අගයක් අඩු වෝල්ටේජ් එකට අඩු අගයක් පිළිවෙලින් පුතේ අපි සම්බන්ධ කළ යුතුයි. ළමයි නිතරම වම් පැත්තේ වැඩි කියලා හිත දැහැන් කරගන්න එපා බම් පුතේ. මේ බැටරිය පැත්ත මාරු කරපු ගමන් රිවර්ස් අනිත් පැත්ත වැඩි වෙනවා, මේ පැත්ත අඩු වෙනවා. තේරෙනවද කතන්දරේ? වැරදිලා හරි අපේ A-levels වල තාම දීලා නැහැ. මේ බැටරිය පැත්ත මාරු කරපු ගමන් පුතේ ඔය ගුණ වර්ප වෙනවා. හරි. ඒක නිසා එයාගේ පැත්ත අනුව තමයි වැඩි පැත්ත අඩු පැත්ත වැඩි පැත්ත අඩු පැත්ත තීරණය වෙන්නේ. රයිට්. මෙන්න පුතේ හරි කේවල අගේ හොයාගත්තයින් පස්සේ ළමයිනේ විභවමානයේ මතකයි නේද විභවානුක්‍රමණය? මම එයා ගැන දැන් කතා කරන්න යන්නේ නැත. හරි විභවානුක්‍රමණය කියලා එකක් දැන් අපි හදලා ඇවිල්ලා තියෙන්නේ. කේවලගේ වෙනුවෙන් කැප වෙන සම්බන්ධයට පස්සේ සූත්‍රයට පස්සේ ඔයාගේ අතර හම්බ වෙන මේ පාඩමේ අවසාන සම්බන්ධය මේක සමීකරණයක් ලෙස වුණා. හරි උළුපගතතර කිසි ප්‍රශ්නයක් නැහැ. අවසාන සම්බන්ධය මේක මොකද්ද? ගැලනෝමීටර් පාටාංකයේ බිඳුවක් වෙදී ලැබෙන සන්තුලන දිග පුතේ L වෙද්දී මෙන්න මේ AX අතර විභව බැස්ම VAX කාටද? CD අතර විභව බැස්ම සමානයි. ඒ නිසා අපි මේ පාඩම් පුරා කරන්න පුතේ උඩ වෝල්ටීයතාවයක් යට වෝල්ටීයතාවයට සමාන කරනවා. උඩ විභවාන්තරයක් යට විභවාන්තරයකට සමාන කරනවා. ඔය දෙක පමණමයි කරන්නේ. ඉතින් මම ඒකයි කිව්වේ මේ කලාපේ තමයි ඕගොල්ලන්ගේ සිලබස් එකේ තියෙන බොළඳම තර්කයේ තියෙන කලාපය. දැන් ඕගොල්ලන් තේරෙන්න ඕන පුතේ නම මාතෘකාව උඩ දාගෙන විභවමානය කිව්වට මේකේ තියෙන මහ 2.5 සිද්ධියක් මොකද්ද? උඩ විභවාන්තරයේ නිතරම යට විභවාන්තරයට බැලන්ස් කිරීලා. ඒ නිසා අපේ උන්ට විභවමාන ප්‍රශ්නේ තමයි පුතේ ලේසියෙන්ම කරගන්න සුපිරිම ප්‍රශ්න වෙන්න ඕන ධාරා විද්‍යුතයේ ප්‍රශ්න සෙට් එකේ. ඒ කවුරුද්ද කියන ධාරා විද්‍යුතයේ ප්‍රශ්න 4 5න් හරි 3 4 5න් සමානවද 3යි 4යි 5න් හරි 3 කඩුයි පුතේනේ 3කට වඩා එනවා අනිවාර්යෙන් 4 5 6 කියන ධාරා විද්‍යුතයේ ප්‍රමාණයෙන් ප්‍රශ්න ප්‍රමාණයෙන් ඕගොල්ලෝ විභවමාන ගණක් ආවොත් පුතේ ඒක ලොයෙත් නැති වෙන කරගන්න. හරිද? මේකෙන් ප්‍රැක්ටිකල්ස් දෙක තුනක් තියෙනවා. හරි. ඉතින් ප්‍රැක්ටිකල්ස් තියෙන හැඩයක් පුතේ. ඉතින් ඔන්න සංකල්පය කවුද? VAX VCDට සමානයි. රයිට්. අහගන්න. මෙතන K වෙනුවෙන් පුතේ මං ආයිත් මහන්සි වෙන්නේ නැත. පැහැදිලිද? K ගැන කියන්නේ නැහැ. රයිට් නේ? මේ සිද්ධියෙන් පස්සේ
පොඩි වැඩක් කරමු පුතේ. ඔයා මේ කාරණා ටික ලියා ගන්න ඕන මුලින් ආ. ලියාගෙන ඉවර වෙලා මම මේ කියන කතන්දරේ නෝට් එකක් ලෙස ලියන්න ඕන. ඊළඟ සිද්ධින් වලට පස්සේ මම මේ කියන සිද්ධිය ලියවෙන්න ඕන. රයිට් පුතේ මේ මෙන්න මෙතන අපි දැම්ම චූටි කඩේර. මේ කඩේර පුතේ විශේෂයි. මේ කඩේර දාන්නේ අපි විතරයි. මේ කඩේර වෙන කවුරුත් දාන්නේ නැහැ ලංකාවේ. ඇයි දන්නවද? මේක දාන්න බෑ. හරිද පුතේ? මේක දාන්න බැරි කඩේර. හරි? මේක දාන්න තහනම් කඩේර. ඒක නිසා දැම්මේ පුතේ තහනම් කියලා කියලා අයියා. මොකක්ද දන්නවද? මේ කඩේර පුතේ වාගේ මනස වෙන් කිරිල්ලක් ආ. මේ සර්කිට් එක නෙමෙයි වෙන කරේ. මේ මනස වෙන් කරේ. බලාගෙන ඉන්න මනස වෙන් කරන හැටි. මේ පරිපතේ දාලා sorry මේ කඩේර දාලා මම මෙන්න මේ විදිහට පුතේ දෙපැත්තට ඊතල දෙකක් ගැහුවා. මොකද්ද මේ? ඉහළ පරිපතේ පහළ පරිපතේ. මේක මානසිකව පුතේ මේ සර්කිට් දෙකක් කියලා මේක දකින්න ඕන. දවසක මෙයත් එක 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 කට්ටිය සෙට් වෙනවා. සෙට් වුණාම වාට මේක තනි එක කුට්ටියක් වෙන්න බැරිය. මේ සම්බන්ධ කම්බි දෙක හරහා පුතේ උඩට තියෙන පරිපතේට අපි කතා කරනම ඉහළ පරිපතය. පේපර් එකේ ලියන තහනම් හොඳේ. මේ කඩේරවත් මේ නම් දෙකවත් ඔයාලට එක්සෑම් එකේ ලියන්න බෑ. මේ මනසට දැනෙන වෙන්කිරිල්ලක් විතරයි පුතේ. රයිට්? ඉතින් මේ කඩේරට ඉහළ පරිපතයට නැත්නම් උඩ කොටසට අපි කතා කරන අපි ඉහළ පරිපතය සරලව කිව්වොත් විභවමාන පරිපතය. සරලව කිව්වොත් පරිපූර්ණ වෝල්ට්මීටරේ. මෙයාගින් පල්ලෙහා ඉන්න සර්කිට් එක පුතේ මෙන්න මේ අග්‍ර දෙකත් එක්ක සම්බන්ධෙන ඉතුරු පරිපතය අපේ පහළ පරිපතය අපේ මේන් ග්‍රිඩ් එක නැත්නම් මේන් සර්කිට් එක එයාගේ තමයි අපි විභවාන්තරේ මයින්නේ යන්නේ. මයින්නේ වෝල්ට්මීටරෙන් නැත්නම් විභවමානෙන් මයින පරිපතේ තියෙන්නේ පහළ. හරිද පුතේ? රයිට්. ඔය කාරණා වෙන මේක දකින්න ඔය විභව සමාන වෙන වෙලාවෙදි පුතේ ගැලනට වාටාංක බිඳුවක් වෙද්දී ධාරා ආශ්‍රය කරන්නේ නැතිනම්. ඔයා දැක්කද පුතේ මෙන්න මේ රතු පාට තනි ඊතලේ. මේදී ඔයා දැක්කද මෙතනත් රතු පාට තනි ඊතලේ. ඔයා දැක්කද පුතේ මෙතනත් රතු පාට තනි ඊතලේ. දැක්කද ඒක මේ වටේටම යනවා. ඒකේ සරල තේරුම ඒ ඊතලේ වෙනස් වෙලා නැහැ. මොකද්ද බම් පුතේ ඊතලේ? ආ ඒ ඊතලේ තමයි එයාගෙන් එන ධාරා වෙනස් වෙලා නැහැ. ඒකේ තේරුම උඩ ධාරාව පහළට එන්නේ නැත. පහළ ධාරාව උඩ යන්නේ නැත. තව පාරක් කියන්න. මොකක් හරි මතක වෙයිද කියලා බලන්න. උඩ ධාරාව පහළට එන්නේ නැත. පහළ ධාරා උඩට යන්නේ නැත. පොඩ්ඩක් ලස්සනට කියමුද? වෝල්ට් මීටරේ පැත්තේ හැසිරෙන කරන්ට් එක මේන් සර්කිට් එකට එන්නේ නැත. මේන් සර්කිට් එකේ කරන්ට් එක පරිපූර්ණ වෝල්ට් මීටරට එන්නේ නැත. නමත් දාලම කිව්වා නැත්නම් හරිනේ. ඔව් පුතේ. මේ තියෙන පරිපූර්ණ වෝල්ට් මීටරේ මූලික ගති ලක්ෂණය. මොකද්ද? මේන් සර්කිට් එකෙන් ප්‍රධාන පරිපතේ ධාරා ආශ්‍රයක් නැතුව මෙයාගෙන් ධාරා ආශ්‍රයක් නැතුව එයා පුතේ විභවান্তরে මයිනෝ. ආයිත් කියන්නම්. මේන් සර්කිට් එකෙන් ධාරා ආශ්‍රයක් නැතුව එයා විභවান্তরে මයිනෝ. මේ ප්‍රධාන පරිපතෙන් ධාරාව එව්වෙත් නැහැ, ගත්තෙත් නැහැ, යත්ියෙත් නැහැ පුතේ. මේන් සර්කිට් එකෙන් කරන්ට් එක ගත්තෙත් නැහැ, එව්වෙත් නැහැ. ඒ නිසා මෙයාගේ ධාරාව මෙයා පුතේ රජ කරමින් විභවান্তর මැනින් ලත්ති. හරිද? මයිකා මයි පෙට්‍රෝ කේස් එකක් ආ. පැහැදිලි පුතේ. උගේම ධාරාවෙන් එයා පුතේ විභවান্তরে මැනගත්ත. එහෙත් ඒක මිසක් මෙහෙන් කරන්ට් එකක් එයා ඇදීමක් සිද්ධ කරේ නැත. හරිනේ ළමයිනේ. රයිට්. ඉතින් මේ සිද්ධින් ටික ලියාගත්තන් පස්සේ ලියන්න පුතේ තරල ලකුණක් දාලා මෙන්න මේ කතන්දරෙන් පස්සේ මම මේ කියන කතාව ලියන්න හැමෝම. මෙහිදී විභවමානේ මගින් මෙහිදී විභවමානේ මගින් මෙහිදී විභවමානේ මගින් CD අග්‍ර දෙපස විභවান্তরে මනින විට CD අග්‍ර දෙපස විභවান্তরে මනින විට මෙහිදී විභවමානේ මගින් CD අග්‍ර දෙපස විභවান্তরে මනින විට මෙහිදී විභවමානේ මගින් CD අග්‍ර දෙපස විභවান্তরে මනින විට මෙතන ලියන්න පහළ පරිපතෙන් ධාරාවක් පහළ පරිපතෙන් ධාරාවක් ආශ්‍රය නොකරමින් පහළ පරිපතෙන් ධාරාවක් ආශ්‍රය නොකරමින් පහළ පරිපතෙන් ධාරාවක් ආශ්‍රය නොකරමින් විභවান্তর මැන ගැනීම සිදු කරනු ලැබේ. විභවান্তর මැන ගැනීම සිදු කරනු ලැබේ. පහළ පරිපතේ පුතියා එයාගෙන් ධාරාවක් ආශ්‍රය කර ගැනීමකින් තොරව විභවান্তর මැනීමක් සිදු කරනවා. ලියන්න. එම නිසා විභවමානය එම නිසා විභවමානය රතු පෑන ලියා ගන්න පුතේ. ඊට පස්සේ එම නිසා විභවමානය ඊට පස්සේ රතු පෑන ලියා ගන්න පරිපූර්ණ වෝල්ට්මීටරයක් සේ හැසිරේ. පරිපූර්ණ වෝල්ට්මීටරයක් සේ හැසිරේ. හරි. එම නිසා විභවමානය පරිපූර්ණ වෝල්ට්මීටරයක් සේ හැසිරේ. හරි පුතේ, අමාරු බරපතල කතන්දරේට බර දාලා මං හිමීට විස්තර කරා. ඊළඟ ටිකක් හයියෙන් යනවා. ඒ ලෙවල් හෙට අනිද්දා ලියන්නේ උඹට පුතේ, ඕක ප්‍රශ්නයක් නෑ. හොඳේ, බලාගෙන ඉන්න.
ධාරාවිත්‍ය පාඩම 98ක් ඉවර කරපුවාට ඉතුරු 102 බ්‍රොස් ගාලා යනවා පුතේ. හරි? ආග මෙන්න අන්තිම 102 ළමයි මුළු පාඩමේම. ඒක තමයි මේ AX අතර විභවාන්තර සහ CD අතර විභවාන්තර ලියන පැටර්න් කතා කිරීම මගේ වගේ කීමක් පුතේ. මේක මම ඔගොල්ලන්ට ඇප්ලිකේෂන් ලෙස බාර ගන්න පුළුවන්. අපි එක එක පාඩම් වල ඔගොල්ලෝ දන්නවා පුතේ. ඇප්ලිකේෂන් මොඩියුල්ස් එක එක දේවල් රන් කරනවා ඔයා වෙනුවෙන්. ඉතින් මට හම්බුනේ මෙච්චරයි යා. මම මේකෙන් පස්සේ පුතේ පටන් ගත්තේ තනි ක්‍රම ගණන් හදන්න. ඉතින් මෙතනින් පස්සේ මේ වහන්සි ඔක්කොම දේවල් ටික තියෙන පුතේ උඹ වෙනුවෙන් ආ. මේක ඇවිල්ලා මොඩියුල්ස් ටිකක් ඇප්ලිකේෂන් ටිකක් බලා ගන්න ළමයිනේ. ඒකේ අපි මුලින්ම මහන්සියෙන් පුතේ AX විභවාන්තරේමයි ඉන්න කොටිම කුවොත් ඉහළ පරිපථයේ විභවාන්තරේමයි ඉන්න. පැහැදිලිද? රයිට්. චූටි දෙයක්. මේ පොඩ සංවර වෙන්න ඕන. මම මේ කියන වාක්‍ය සමාලාට පිළිලුවක් වගේ දැනේ. නමුත් මේක මීට වඩා පට්ට බරයි. පුතේ අපි මේ වෙද්දිත් උඩ විභවාන්තරය පහළ විභවාන්තරයට බැලන්ස් කරා. මේදි ඉහළ විභවාන්තරය තමයි AX, යට විභවාන්තරය තමයි CD. එකපාරක් උඩ පහළට සමාන කරපු අපි ආපහු ජීවිතේ කිසිම දවසක මේකට කට්ටියව මේ ආදේශ කරද්දී පැහැදිලිද? පුතේ උඩ විභවාන්තර මලාට යටින් ලියන්නේ නැත. උඩ විභවාන්තර AX හැමදාමත් උඩින් ලියමු. පැහැදිලිද පුතේ? ලොකු පොරොන්දුවක්. පහළ විභවාන්තර CD අපි හැමදාමත් යට සර්කිට් එක දිහා බලාගෙන ලියමු. පැහැදිලිද? ඒක නිසා VAX පුතේ උඩ විභවාන්තරය අපි ලියන්නේ උඩ පරිපථයේ ආශ්‍රිතව විතරමයි. CD අතර විභවාන්තරය අපි ලියන්නේ පුතේ පහළ පරිපථයේ ආශ්‍රිතව විතරමයි. වැරදිලා හරි අපේ උන් මේ උඩ විභවාන්තරය පහළින් ලියන්න උත්සාහ කරොත් AX ට කරන ආදේශයන් පුතේ CD ට කරන ආදේශයන් හොඳේ. AX ට කරන ආදේශයන් යටින් ලියන්න කියොත් හරිද? අන්තර්ජාතික සම්බන්ධතාවය නම මොනවද? 1 සමානයි 1. 15 සමානයි 15. 35.8 සමානයි 35.8. ඒක නිසා සර්ප්‍රයිස් වෙන විසඳුම් එయ్యා. එහෙම වැඩක් කරොත්. පැහැදිලිද පුතේ? ඒ නිසා මොකද මම කිව්වේ? VAX උඩ විභවාන්තරය උඩින්ම ලියන්න. ඊට පස්සේ VCD පහළ විභවාන්තරය පුතේවා මේන් සර්කිට් එකෙන්ම ලියා ගන්න. පැහැදිලිද? රයිට්. ඔන්න මම වැඩේ පටන් ගන්නවා. මෙතන ඉහළ පරිපථයේ විභවාන්තරය ලියන විදි ගැන කතා කරනවා. කොටිම කෝත් VAX ට පණ දෙන හැටි. CD අමතක කරහලා දැන් මාතෘකාව වෙනස් කරානේ. VCD නෙමෙයි කවුද? AX විභවාන්තරය ලියන හැටි. පුතේ AX විභවාන්තරය ලියා ගන්න අපිට ඕන චූටි දෙයයි. කවුද මේ? K. K ඇවිල්ලා විභව අනුක්‍රමණය. මොකද්ද පුතේ යාගේ නම? ඒකක දිගකට විභව බැස්ම. ඒ කියන්නේ මීටර එකක බහින වෝල්ටීය තාපය. මෙන්න මම පොඩ්ඩක් මතක් කරා. ඉහළ පරිපථයේ විභවාන්තරය ලියන්නයි යන්නේ VAX ගොඩනගන්නයි යන්නේ. පුතේ ඒකට කරන දේ තමයි VX ලියන්න මීටර් එකක දිගක විභව බැස්ම K නම් වෝල්ට් පර් මීටර් කියලා අපි හදාගත්තේ පුතේ නේද? ඒකක දිගකට විභව බැස්ම K නම් කවුද පුතේ අපේ සම්තුල්‍ය දිග? ඒ සම්තුල්‍ය දිග ඇවිල්ලා L. ගැල්වෝමීටර් පාටාකේ බිඳුවක් කරන සම්තුල්‍ය දිග L නම් මෙන්න අපි ගත්තා L දිගකට විභවාන්තරය. ඒක ඇවිල්ලා පුතේ KL බවට පත් වෙන්න ඕන. ළමයි. ඔයාලට පේන්නවනේ මේ ඇප්ලිකේෂන් පැත්තේ මම මේ පැත්තේ මේ K අගේ මේ L අගේ පුතේ කොළපෑනෙන් දාගත්තයි දන්නවද? අපේ ළමයි ගණන් හදද්දී හොඳට අහගන්න සන්තුලන දිග සොයන්න කියලා අපේ ගණන් වල එනවා පුතේ. ඒ වෙලාවට තරහ වෙන්න එපා. මේක අහගෙන ඉන්න බෝඩ් එක සම්පූර්ණයෙන් බහලා මේ කතා කරන්නේ ඒකයි. ඒ වෙලාවට තරහ වෙන්න එපා. මං වාගේ අතර දෙන්නේ නෑ පුතේ සූත්‍රයක් සන්තුලන දිග සමානයි කියලා. ඒ නිසා සන්තුලන දිග සමානයි කියලා සමීකරණ හොයන්න යන්න එපා. කරන්න ඕන මෙච්චරයි. සන්තුලන දිගට සංකේතයක් දාගන්න ඌවරෙන් ගන්න ගාන තුලට සන්තුලන දිගට සංකේතයක් දාගන්න. මම මේ දාගෙන තියෙන පුතේ බෝඩ් එක පුරා L1 2 3 4 5 6 කියලා විදියට. හරි නේද? එනිසා ආ සන්තුලන දිගට සංකේතයක් දාගන්න ඒක සම්බන්ධතාවය තුළ රිංගවන්න. ඔක අතිශයින් වැදගත්. මොකද මම චෙක් කරලා තියෙනවා පුතේ අපේ ළමයි විභවමානය ගණන් අමාරු කරගන්නේ. අපේ පන්ති වලට මගදී අගදී නෝන්ට විභවමාන ගණන් බැරි වෙන්නේ. උන්ට හයියක් නෑ 50ක් නෑ. මේ විභවමානය පුතේ සන්තුලන දිගට සංකේතයක් දාගන්න. හරි නේද? එනිසා මොකද අපි කරන්නේ? සන්තුලන දිගට සංකේතයක් දාගත්ත සිම්පල් L කියලා එයා පුතේ අපේ සම්බන්ධතාවය තුළ රිංගෙව්වා. ඔන්න ඔහොම රිංගවලා අපිට පුළුවන් L දිග හොයාගන්න. ඒක නිසා මෙන්න පුතේ AX විභවාන්තරය එක K වාරයක් කාර සමානද? L ට සමානයි. K වාරයක් L ද. හරි? ඔන්න උඩ විභවාන්තරය ලියන හැටි අපි දැන් කතා කරා. ඔක ඔච්චරයි පුතේ. උඩ විභවාන්තර ගොඩාක් දුරට ලියන්නේ KL ගේ. රයිට්? හරි. අහගන්න. ඊළඟ එක්කෙනා කවුද? VCD. VCD තමයි විකාරය. මොකද්ද? පහළ පරිපථයේ විභවාන්තරය. විකාරයක් වට ඕකෙති විකාරයක් නැහැ පුතේ. මේ තියෙන අපේ සියලුම ඉතුරු මීට කලින් කතා කරපු ධාරා විද්‍යුත පාඩම. මේ කොටු ඇතුලේ මේ කඩේ ඇතුලේ පුතේ වට මුළු ධාරා විද්‍යුතේ පාඩමම පේනවා. ඒක අපි මෙතෙක් කල් කතා කරපු ඕන සර්කිට් එකකට එන්න කියලා. එයාව අපි මෙයාත් ගිලලා ප්ලග් කරමු. හරි. පුතේ අහන්න. මම මේකේ පහළ පරිපථයේ විභවාන්තර ලියද්දි VCD ලියද්දි
මෙතන්ට සවිකරණ ප්‍රති මේ සර්කිට් එක පෙන්නනවා. ඊට අමතරව අහගෙන ඉන්න, මෙතන්ට සවිකරණ සර්කිට් එක පෙන්නනවා. ඊට අමතරව මෙන්න මේ කම්බි කොටස විතරක් පෙන්නනවා. ඌ හයි වෙලා තියෙන හැටි සහ සම්තුලන දිග පෙන්නලා තියෙනවා. බලන්න මේ හැම මොඩියුල් එකකම වට එක පේනවද කියලා. මෙන්න පුතේ අර කඩිරෙන් පහල සවි වෙච්ච සර්කිට් එක, මේ තියෙන අපේ මේන් සර්කිට් එක. එයා බැටරියක් විතරයි. සරලම් පරිපතේ බැටරියක්. කමක් නැහැනේ. හරි. මෙතන තමයි කඩිර තියෙන්නේ. මේ කඩිරෙන් පල්ලෙහා බැටරියක් ප්ලග් කරා. මෙන්න අපේ විභවමාන පරිපතේ විභවමාන කම්බිය. එයාගේ සම්තුලන දිග L1. පැහැදිලි පුතේ? මෙන්න අපේ පල්ලෙහාට හයි වෙච්ච සර්කිට් එක. කඩිර දැම්මොත් මෙතනින් පුතේ කඩිර. රයිට්. මෙයාගේ කඩිර දැම්මොත් එන්නේ මෙතනින්. ඒ කඩිරෙන් පල්ලෙහා තියෙනවා වෙනම පරිපතයක්. ඊට පස්සේ අන්න ඒ පරිපතේ මේ අග්‍ර දෙක සම්බන්ධ කරලා තියෙනවා අපේ පරිපූර්ණ වෝල්ට් මීටර් නෝඩ් විභව මානේ. පුතේ විභවමානේ මම උඩ කොටස් පෙන්වලා නැත. හැබැයි මෙන්න මේ පල්ලෙහා මේ හරියින්නම් විභවමාන කම්බිය කලාපය මේ ටික පෙන්වලා තියෙනවා. පැහැදිලි නේද? රයිට්. මේකෙත් එහෙමයි පුතේ. අපි දැන් පරිස්සමෙන් ගිහිල්ලා බේරගමු VCD ලියන හැටි. හරි. මෙන්න පුතේ අපේ පහළ පරිපතය බැටරියක්. පහළ පරිපතය කිව්වට ඒ හයි වෙලා තියෙන කෑල්ලක් විතරයි. ඒ කෑල්ල බැටරියක්. බැටරිය විද්‍යුත්ගාමක බලය E1. ඕකේ. මෙයාගේ පුතේ අභ්‍යන්තර ප්‍රතිරෝධය R1. ගැල්වනෝමීටර පාඨාංකයේ බිඳුවක් වන සම්තුලන දිග L1. හරිද ළමයි? මේ කියන විභවාන්තරය බැලන්ස් කරන්න ගැල්වනෝමීටර පාඨාංකයේ බිඳුවක් වන සම්තුලන දිග L1. පුතේ ඒ වෙදී A ලක්ෂයත් එක්ක සම්තුලන වෙලා තියෙන X කියලා හිතන්න. ඒක නිසා මම කරන්නේ ගැල්වනෝමීටර පාඨාංකයේ බිඳුවක් නිසා කරන්ට් එක ආශ්‍රය කරන්නේ නැති නිසා, මේ පැත්තේ කරන්ට් එකක් නැති නිසා A2X drop වන පුතේ වෝල්ටේජ් ඩිෆරන්ස් එක අපි C2D drop වෙන වෝල්ටේජ් ඩිෆරන්ස් එකට සමාන කරනවා. ඒ නිසා ඔන්න වැඩේ පටන් ගෙන තිනවා VAX VCD ට සමානයි. AX ලීන හැටි මම දැන් උගන්වන්න නැත හොඳේ. ඒක ඇවිල්ලා KL. ඒක නිසා මෙයාගේ දිගේ L1 නම් විභව අනුක්‍රමණය K නම් ඔන්න පුතේ AX ලියලා තිනවා KL1 ගේ. මම ඒකට නෙමෙයි බර දාන්නේ. ඒක අපි බෙරලා ආපු එක. පුතේ අපි බර දාන්න ඕන CD අතර විභවාන්තරය. මොකෝ කියන්නේ? මෙයා ධාරාවක් ගමන් කරන්නේ නැත්තම් මේ බැටරි හරහා කරන්ට් එකක් ගමන් කරන්නේ නැත. ඒක නිසා අභ්‍යන්තර ප්‍රතිරෝධය R1 තිබ්බට කරන්න දෙයක් නැත. එයාගේ හිත රිද්දන්න සිදුවනු ඇත. එහෙමනේ පුතේ. ඒ නිසා අභ්‍යන්තර ප්‍රතිරෝධයට පැත්තකට එන්න කියන්නේ ධාරා ගමන් කරන්නේ නැත්නම් බැටරිය දෙපස විභවාන්තරයේ විද්‍යුත්ගාමක බලයට සමානයි. හරිද පුතේ? අභ්‍යන්තර ප්‍රතිරෝධයේ තිබ්බට වැඩක් නැහැ. ධාරා ගමන් කරන්නේ නැතිනම් පුතේ බැටරිය දෙපස විභවාන්තරයේ විද්‍යුත්ගාමක බලයට සමානයි. හොඳටම බේරගන්න මේ සරල සංකල්පය. මුළු සිලබස් එකේ තියෙන බොළඳම වැඩේ. උඩ විභවාන්තරයේ යට විභවාන්තරයට සමාන කරා. හරි? රයිට්. යන්න මොඩියුල් 2 එකට බලාගන්න. ඒක මෙන්න පුතේ විභවමාන පරිපතය පැහැදිලි. මෙන්න විභව අනුක්‍රමණය. මෙන්න පල්ලෙහා සර්කිට් එකක්. ආමේ ටුරි දෙයක්. ඔව් දැක්කනේ මේ රතුපාර තනී තලේ. ඔව් දැක්කනේ පුතේ මේ රතුපාර තනී තලේ. දැක්කනේද මේ තලේ? මේ තලේ. එහෙමකෝ උඩ සර්කිට් එකේ ගලන කරන්ට් එක උඩ විතරයි යා. පහළට යවන්නේ නැත. පරිපූර්ණ වෝල්ට් මීටරයක්. හරිද පුතේ? රයිට්. ඊට පස්සේ මේකෙත් බලන්න. මේ උඩ සර්කිට් එකේ ගලන කරන්ට් එක පුතේ උඩ විතරයි. ඒක පල්ලෙහාට යවන්නේ නැහැ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. පහළ පරිපතේ උඩ සර්කිට් එකේ ගලපු කරන්ට් එකට බම්බු ගහගන්න කියලා පුතේ වෙනම කරන්ට් එකක් වෙනම ගන්නවා. ආ දැක්කද මේ ඩබල් ඇරෝ එක? මේ ඩබල් ඇරෝ එක පුතේ, මේ ඩබල් ඇරෝ එක. මොකද එයා එයාගේ ලෝකයක් වෙනම හදනවා. මෙයා මෙයාගේ ලෝකයක් වෙනම හදනවා. ඒතර මේ පරිපත දෙක පුතේ විද්‍යුත් වශයෙන් විසන්දි වෙච්ච පරිපත දෙකක්. මොකද ඒ දෙක අතර ධාරා ගැලිල්ලක් නැත. හරි ළමයි? ඒ දෙන්න අතර ධාරා ගැලිල්ලක් සිද්ධ වෙන්නේ නැත. එහෙනම් මෙන්න පුතේ මෙන්න X, මෙන්න C, මෙන්න D. මෙයාගේ ගලන කරන්ට් එක I' මම එක වෙන පාටකින් පෙන්නුවා. ඌ අපිට හොයා ගන්න පුළුවන් කව දුන්නොත්ද? E1 දුන්නොත්, R1 දුන්නොත්, කැපිටල් R දුන්නොත්. කර්චෝෆ් පාරක් මෙතනට දැම්මා I' ගොඩ දාගත්තා. ඒ නිසා I' නැහැ කියලා නැහයෙන් මන්නන්න එපා. හරිද? වෙඩි තියන්න යා. රයිට්. I' තියෙන එක පුතේ කර්චෝෆ් පාරක් දාලා වාගෙන ඉන්න මේකට. පැහැදිලිද? ඒකයි ඒක වෙන පාටකින් පෙන්න්නේ. දීලා තියෙන්නේ E1, R1 සහ කැපිටල් R කියලා හිතන්න. හරි? රයිට්. බලාගන්න. කී දෙනෙක් මරුණොත් දන්නේ නැහැ නේ පුතේ. මේකේ අපි කරන්නේ AX අතර විභවාන්තරය CD අතර විභවාන්තරය මොකක් කරනවද? සමාන කරනවා. හරි. මෙන්න ලියලා තිනවා AX CD ට සමානයි. මේක චුටි වැඩක් වෙනවා. ඒක තමයි මෙයා C නම් මේ දෙන්න අතර පුතේ සන්නායක කොටසන්නේ තියෙන්නේ. ඉතින් ඇත්තම කතාව ළමයි මෙයාත් C වගේ. මෙයා D නම් පුතේ මෙයාත් D වගේ. ඒක නිසා වට CD අතර විභවාන්තරය විතරක් ලියන්න හැඩ දෙකක් තියෙනවා. ඔයාට CD අතර විභවාන්තරය ඕන නම් ලියන්න පුළුවන් පුතේ බැටරිය හරහා. එහෙම නැත්නම් ඔයාට CD අතර විභවාන්තරය ලියන්න පුළුවන් R බාහිර ප්‍රතිරෝධය හරහා. පැහැදිලිද? හැබැයි AX ලියන්න තියෙන එක හැඩයයි. ඒක මෙතන ලිව්වා නේ පුතේ. එයා කවුද? KL ලා. AX ලියන්න තියෙන එක හැඩයයි ඒක KL. ඉතින් මම යනවා පුතේ VAX VCD සමාන කරන්න. අපි VAX ලියමු KL2. මම බැටරියෙන් ලිව්වොත් ඒක ලියන්න වෙන්නේ E1. දැන් කරන්ට් එකක් ගලනවා හොඳේ. ඒක ඇවිල්ලා E1 රින I' වාරයක් R1.
මොක බැටරිය හරහරන්ට ගලන්න ඕන පැත්තට ගලන්න. හරිද ළමයි? ඒක මෙතන පෙන්වලා තියෙන්නේ KL2 E වාරයක් E ඍණ I- වාරයක් R1 ට සමානයි. හරිනේ පුතේ? right. නවතත් මතක් කරනවා I- හොයා ගන්න ඕන. හරිද? මෙයාගේ සම්තුලන දෙක L2 නිසා යා L2 කරා. right. දැන් මේ සර්කිට් එකේ මේකේ වෙනස තීරණයද අපේ උන්ට. මෙතන බැටරිය අසරණ වෙලා හිටියේ. බැටරිය තිබ්බට කරන්ට් එක එපා කියලා අරහෙන් කිව්වා. මොකෝ ගැලුනේ රවාටාංක බිඳුවක් වුණා. මෙයාට ධාරාව ගමන් කරගන්න උගේ ලෝකයක් බිහි කරගන්න හැකියාවක් නැතුව තිබ්බේ. එහෙම එකෙක්ට ප්‍රතිරෝධයක් ගිනල්ලක් ගහපු ගමන් පුතේ උට පුළුවන් වෙනම කරන්ට් එකක් ගමන් කරව ගන්න. මෙතන ධාරාව ගමන් කරන කවුරුත් නැතුවනේ හිටියේ. ඉතින් තව ප්‍රතිරෝධයක් ගිනල්ල බයිපාස් කරපු ගමන් සමාන්තරගතව හයි කරපු ගමන් පුතේ එයාට ශ්‍රේණිගත ධාරාවක් මෙතන ගමන් කරවන්න හැකියාව තියෙනවා. හරි? right. අහගන්න. ඒ අපි ලිව්වේ AX අතර විභවාන්තරයේ CD අතර ලියද්දි බැටරිය එන්නේ. නැවතත් පුළුවන් පුතේ අපිට CD අතර විභවාන්තරයේ බැටරිය නෙමෙයි මේ බාහිර ප්‍රතිරෝධය හරහා ලියන්න. බොහොම සරලයි. එතකොට අපි AX මෙතනින් සමාන කරද්දි මෙයා තාමත් KL2 මෙන්න යා පුතේ. මෙන්න යාලේ ඉන සෙකන්ඩ් මෙතඩ් එක අපිට පුළුවන් එක I' වාරයක් කැපිටල් R ගෙන් ලියන්න. හරි නේද? ඉතින් I' මෙයාගෙන් යන ගමන් කරන ධාරාව R කියලා එක්කෙනත් එක්කත් වැඩි කරා. ඉතින් එතන පුතේ අපි මොකද්ද? දෙවනි විභවාන්තර ලියන විදියක් ඉගෙන ගත්තා CD අතර. බොහොම සරලයි යා. බැටරි හරහා ලිවොත් E ඍණ IR, ප්‍රතිරෝධය හරහා ලිවොත් IR. ඔච්චරයි. හරි. මොඩියුල් 3 එක කතා කරමුද? මෙන්න බලාගන්න. මේ විභවමානයේ පුතේ අපිට K යගේ සංවේදීතාවය නැත්නම් පුතේ විභවන උක්‍රමණය නැත්නම් සංවේදීතාවය බොහොම ලේසියෙන් මේ ප්‍රතිරෝධය වෙනස් කරලා කන්ට්‍රෝල් කරන්න පුළුවන්. කොටිම කිව්වොත් මේ විභවමානය හදාගන්න හැකි පුතේ අපිට මේ මිලිවෝල්ට් මයින මයික්‍රෝවෝල්ට් මයින පරාසයන් සඳහා පවා මේක අපිට ජස් කරගන්න පුළුවන්. මේ ප්‍රතිරෝධය වෙනස් කරන්න තියෙන්නේ. පැහැදිලිද? ওই ප්‍රතිරෝධය වෙනස් කළා මෙයාගේ දෙපොස ලැබෙන විභවාන්තරේ ඉතාමත් අඩු විභවාන්තරයක් කරනවා. එතකොට යාගෙන් පුතේ මයින්න පුළුවන් රේන්ජ් එක අඩු වෙනවා. පැහැදිලි නේද? මේ ප්‍රතිරෝධය වැඩි කරලා මේ විදුත් ගාමක බලයෙන් නැග්මින් ලොකු ප්‍රමාණයක් මෙතන බස්ස ගමු. ලොකු ප්‍රමාණයක් මෙතන බස්ස ගත්තම මෙතන බහින විභවාන්තරේ සෑහෙන අඩු වෙනවා. එතකොට එදා ඉඳන් පුතේ මෙයාගෙන් මයින්න පුළුවන් අඩු වෝල්ටියක කම්බියේ. හරිනේ? මොකද කම්බියේ සම්පූර්ණ දිගේ බහින්නේ මිලිවෝල්ට් ගානයි මයික්‍රෝවෝල්ට් ගානයි. ඒ නිසා මෙන්න මේ විභවමානය දැන් මිලිවෝල්ට් මීටරයක් වැරදුනානේ. මෙයා දැන් පරිපූර්ණ මිලිවෝල්ට් මීටරයක්. මෙයා පුතේ දැන් පරිපූර්ණ මයික්‍රෝවෝල්ට් මීටරයක්. හරි නේද? right. ඉතින් අන්නේ විදියට මිලිවෝල්ට් අගයන් මයික්‍රෝවෝල්ට් අගයන් මයින්න කියාපු පුතේ හරි අපිට සම්බන්ධ කරන්න පුළුවන් පරිපථයක් තමයි තාප විද්‍යුත් යුග්මය. තාප විද්‍යුත් යුග්මය. ඉතින් මේ මාංශලා තියෙන එතනට පුතේ අපි විභවමානයත් එක සෙට් කරලා තිනවා තාප විද්‍යුත් යුග්මය. උෂ්ණත්වයන් දෙකක තියාගත්ත මෙයා මිලි වෝල්ටේජ් එකක් මයික්‍රෝ වෝල්ටේජ් එකක් ජෙනරේට් කරනවා. එයාගේ E- උෂ්ණත්වයන් දෙක තීට 1 තීට 2. සම්තුලන දිග L3 ගැලන් ප්‍රවාහාංකයේ බිඳුවක් වන සම්තුලන දිග L3. එනම් VAX VCD ට සමානයි. ගන්න දෙයක් නැහැ. VX වල ඉන කොහොමද? K වාරයක් L3 පුතේ මේ පිට පෙන්වලා තියෙනවා. K වාරයක් L3 මෙතන විභව අන්තරය නොහොත් විද්‍යුත් ගාමක බලය එක මිලිවෝල්ට් අගයක් එක මයික්‍රෝවෝල්ට් අගයක් එක E-ට සමානයි. හරි නේද පුතේ? ආපහු උඩ විභවාන්තරයේ යට විභවාන්තරයේ බැලන්ස් කරා. මේක තනිකරම මෙයාට සෙට් නේ පුතේ. තනිකරම මෙයා මෙතන බැටරියක් මෙතනත් බැටරියක්. මෙතන බැටරිය කෝෂයක් මෙතන බැටරිය තාප විද්‍යුත් යුග්මයක්. හරිද ළමයි? right. ආග මෙන්න මොඩියුල් 4 එක. හිතන්න එකේ මෙහෙන් එන විභවමාන පරිපථය තියෙනවා. මේ පෙන්වලා තියෙන පුතේ විභවමාන පරිපථය. මෙයා විභවමාන පරිපථයේ කම්බි කොටස. පළවෙනිලා තියෙනවා වෙනම සර්කිට් එකකින් රන් කරන ප්‍රතිරෝධ තුනක්. පැහැදිලිද? ඒක වෙනම සර්කිට් එකකින් රන් කරන්නේ. ඒ ප්‍රතිරෝධ තුන R1, R2, R3 කියලා මං ගත්තා. ඕකේද පුතේ? අපි කරන්නේ AX අතර සම්බන්ධයේ තියෙන වෙලාවෙදී AC AC අතර මෙතන සම්බන්ධයේ තියෙන වෙලාවෙදී එක මොහොතක R1 හරහා මධ්‍ය ශුන්‍ය ගැලවන මීටර සම්බන්ධ කරලා සම්තුලන දිග ගන්නවා L4. හොඳට අහගෙන ඉන්න මේක කේස් එකක් තා. හරි? එක මොහොතක තනි ප්‍රතිරෝධයක් කරන R1 හරහා මධ්‍ය ශුන්‍ය ගැලවන මීටර පාට අංකය මධ්‍ය ශුන්‍ය ගැලවන මීටර සම්බන්ධ කරලා පාට අංකයේ බිඳුවක් කරන දිග ගන්නවා L4. තව මොහොතක R1 R2 කියන දෙන්නම හයි වෙන විදියට ගැලවන මීටරේ මෙතනට රිප්ලේස් කරනවා. එතකොට මෙයා නැහැ හොඳේ. එතකොට මෙයා නැහැ පුතේ. මේ ඉදිරි තුරු කරගන්න තුනම එක යන්නේ. එතකොට මෙයා නැහැ. දැන් ගැලවන මීටරේ තියෙන ප්‍රතිරෝධ දෙකකට පස්සේ. එතකොට සම්තුලන දිග පුතේ අපි ගන්නවා L5 කියලා. අවසාන එකේ ගැලවන මීටරේ මෙතනත් නැහැ මෙතනත් නැහැ. ප්‍රතිරෝධ තුනම හවු වෙන පුතේ අපි කෙලවරටම දාලා සම්තුලන දිග ගන්නවා මධ්‍ය ශුන්‍ය ගැලවන මීටරේ පාට අංකයේ බිඳුවක් කරන සම්තුලන දිග L6 කියලා. පැහැදිලිද හැඩේ ළමයි? ඒ නිසා පළවෙනි ගැලවන මීටරේට R1 හවු වෙනවා. දෙවෙනි ගැලවන මීටරේට R1 සහ R2 කියන දෙකම හවු වෙනවා. තුන්වෙනි ගැලවන මීටරේට පුතේ R1 R2 R3 කියන තුනම හවු වෙනවා. ඔයා දැක්කද මේ ඩබල් ඇරෝ එක? එයා දිගටම යනවා පේනවද? ඇයි?
මේන් සර්කිට් එකේ ගලන කරන්ට් එක මෙතන ඇති පුතේ තව මොකක් හරි පරිපථයක් අ මේ පහළින් එන සර්කිට් එකක් ඇති. අපි දන්නේ නැහැ මොකද්ද කියලා. අපිට ඕන උනේ වැඩකතුනේ ප්‍රතිරෝධ සෙට් එක විතරයි. හරි? රයිට්. ඉතින් මේ ඩබල් ඇරෝ එකෙන් පෙන්නපු කරන්ට් එක දිගටම යනවා. ඒක උඩට යන්නේ නැහැ. මේ සිංගල් ඇරෝ එකෙන් පෙන්නපු පුතේ කරන්ට් එක දිගටම මේ පැත්තට කරගෙනවා. ඒක පහළට එන්නේ නැහැ. එහෙනම් මේක පරිපූර්ණ වෝල්ට් මීටරේ. එහෙනම් අපි කරන්නේ VAX AX අතර විභවයන් පුතේ අපි මොකද කරන්නේ? CD අතර විභවයන්ට සමාන කරමු. එහෙනම් පළවෙනික ලිව්වොත් කවුද ළමයි ඉන්නේ? AX අතර විභවාන්තරය ගන්නකොට මෙතන මුලින්ම එන්නේ KL4. හරිනේ? KL4 තමයි පුතේ කාත් එක්කද? I-R1 එක්ක සම්බන්ධ. KL4 මෙයාගේ විභවානුක්‍රමණය K කියලා ගමු. K වාරයක් L4 පුතේ I-R වාරයක් R1ට සමානයි. ඊළඟේ කියලා ළමයි K වාරයක් L4 නෙමෙයි පුතේ L5 වා. K වාරයක් L5 කාටද? I dash වාරයක් R1 දන R2ට සමානයි. මොකද උඩ විභවාන්තරයේ KL5 වෙද්දී යටපතේ I dash වාරයක් මේ ප්‍රතිරෝධයන් දෙකම අල්ලනවා. R1 සහ R2 කියන දෙන්නම අල්ලනවා. ඊට පස්සේ මෙයා KL6. හරි නේද? අවසාන එක්කෙනා KL6 ළමයි කාට සමානයි? I dash වාරයක් I dash ආ I dash වාරයක් එයා පුතේ කාටද? R1 R2 R3 කියන තුන් දෙනාටම එකතුවට සමාන වෙනවා. හරි? ඉතින් මම හිතන පුතේ අපේ කට්ටියට මේක තේරුණා කියලා ළමයි බෝඩ් එකේ මුල්ලේ තියෙන්නේ වීඩියෝ එක මේක පේනවා බොහොම පරිස්සමෙන් බලලා ලියා ගන්න. මේකේ KL4 I-R1 මේකේ KL5 I-R1 R2 මේකේ KL6 I-R1 R2 R3. හරි නේ පුතේ? රයිට්. ඉතින් ඔතනින් එහාට පුතේ ඕන සර්කිට් එකකට එන්න කියන විභවමාන බල අපි නිතරම කරන්නේ උඩ විභවාන්තරය පහළ විභවාන්තරයට මොකක් කරනවද සමාන කරන එක පමණයි. හරි නේද ළමයිනේ? රයිට්. ඉතින් පාඩම අවසන් පුතේ. අපි මෙතනින් එහාට ඕගොල්ලන්ගේ ක්ලාසස් වල පන්ති වල ෆිසිකල් පන්ති වල ගණන් හැදීම සිදු කරයි. පැහැදිලිද? ඉතියේ දේවල් ටිකත් එක්ක අපි ළමයි සම්බන්ධ වෙන්න සම්බන්ධලා විභවමාන කලාපය තහවුරු කරගන්න පන්තිත් එක්ක සම්බන්ධ වෙන්න ඕන නම් ඒකට විදිය පල්ලෙහා කියලා තියෙනවා. අපි එවනම් පුතේ පන්ති නවත්තමු. ඊළඟ දවසක අපි මෙතන ඉඳන් කාරණා ටික කතා කරමු අලුත් පාඩමක් එක්ක. හරි? රයිට්. එවනම් හැමෝටම සුබ දවසක් ළමයි. නැවතත් මේ වැඩේ සාර්ථකව බේරගන්න වීඩියෝ එක අපතේ යවන්න එපා. ගණන් පැක් එකක් අනිවාර්යෙන් හදාගන්න ඉල පුතේ. හරි? හදාගෙන මේ දේවල් ටික තහවුරු කරගන්න. හරි. පන්ති නවත්තන්නම්. තව දවසක හම්බ වෙමු ළමයි.